අපි පහුගිය පස්වෙනිදා 2026 වසරට අවශ්‍ය වෙන අයවැය ලේඛනය මේ පාර්ලිමේන්තුවේ සම්මත කරගත්තා. දීර්ඝ විවාදකින් පසුව. හැබැයි ඉතාමත් කෙටි කාලයක් තුළ අපිට නැවත බිලියන 500ක පරිපූරක ඇස්තමේන්තුවක් ඉදිරිපත් කරන්න සිද්ධ වෙලා තිබෙනවා. මම හිතන්නේ මේ පාර්ලිමේන්තුවේ හැම දෙනාම පිළිගන්නවා එවැනි පරිපූරක ඇස්තමේන්තුවක් අපිට අවශ්‍ය බව. මේ ඇති වී තිබෙන ආපදා තත්ත්වයෙන් අපේ සාමාන්‍ය ජනතාවගේ ජීවිතය යළි සක්‍රිය කරන්නත්, ඒ වගේම අපේ ආර්ථිකයට යළි පණ ලබා දීම සඳහාත් මා හිතනවා මෙවැනි පරිපූරක ඇස්තමේන්තුවක් අවශ්‍ය බව මේ පාර්ලිමේන්තුවේ හැම දෙනාම පිළිගන්නවා. නමුත් මා දන්නවා පාර්ලිමේන්තුවේ මේ පිළිබඳ සංවාදය නොවුනත් එළිය සංවාදයක් තිබෙනවා. මේ ආර්ථිකය කඩා වැටෙනවා කියලා. හැබැයි මම මන්ත්‍රීතුමාට ස්තුතිවන්ත වෙන එතුමා අවස්ථා කීපයක තිබුණා. ඒට මේ ප්‍රතිපාදන වෙන් කිරීම සඳහා මුදල් ඒ වගේම අර ගැනත් ඔහුගේ ප්‍රකාශයක් ඉදිරිපත් කරලා තිබුණා. ඊට වඩා වැඩියෙන් ආයෝජන කෙරෙහි අවධානය යොමු කරන්න ඕන කියන ප්‍රකාශයත් ඔබතුමා කරලා තිබුණ එක වැදගත්. ඒ නිසා මා ඉස්සරළම යම් පැහැදිලි කරන්න ඕන මේ සමාජයේ අනියත බියක් හදනවා. මෙවැනි විශාල මුදල් ප්‍රමාණයක් පරිපූරක ඇස්තමේන්තුවක් හරහා ඉදිරිපත් කිරීම තුළින් ආර්ථිකයේ විශාල තර්ජනයකට මුහුණ දෙනවා කියලා. ඒ නිසා මා දැක්ක අප්‍රේල් වලදී නේද වැටෙනවා නේද ආර්ථිකය කඩා වැටෙනවා කියලා. මං හිතන්නේ ඔබතුමා ගියත් දැන් අර අභ්‍යන්තර සාකච්ඡාවක් තිබුණේ ඔබතුමාලගේ පක්ෂේ. ඔබතුමා ගියේ නැද්ද ආර්ථික සාකච්ඡාවට? ආරාධනා කරලා නෑ රවි කරුණානායක මන්ත්‍රීතුමාට. ඒ සාකච්ඡාවේදී කියලා තියෙනවා දැන් අප්‍රේල් වල මේක වැටෙනවා කියලා. ඒක අහගෙන ඇවිල්ලා මං දැක්කා කීප දෙනෙක්ම මාධ්‍ය සාකච්ඡා හරහා අප්‍රේල් වල වැටෙන කතාවක් ඉදිරිපත් කරලා තිබෙනවා. දැන් මේ ඉදිරිපත් කරන්නේ මේ බිලියන 500 වෙන් කිරීම හරහා සිදුවිය හැකි ආර්ථික ප්‍රතිවිපාක කියලා තමයි උන්ගේ අදහස. හැබැයි අපි ඉතාමත් හොඳින් මූල්‍ය විනයක් සහ ඉලක්කයක් සහිත වැඩ කරපු ආණ්ඩුවක්. ඒ නිසා අපි බැලුවොත් මේ 2025 වසර බැලුවොත් 2025 වසරේ අපිට අපේ රටේ ආර්ථික ක්ෂේත්‍රය ඉතාමත් වැදගත් සාධක ගණනාවකින් අපි වාර්තා තබලා කියනවට වඩා හොඳ ජයග්‍රහණ ලබලා තිබෙනවා. පළවෙනි එක ගත්තොත් තමුන්නාන්සේලා දන්නවා අපේ රටේ භාණ්ඩාගාර ගිණුම දීර්ඝ කාලයක් භාණ්ඩාගාර ගිණුම ගියේ OD එකෙන්. බැංකු අයිරාවකින්. සමහර වෙලාවට පොලි අනුපාතය 33 36 වගේ පොලියක් ගෙව්ව මේ බැංකු අයිරාව වෙනුවෙන්. කොච්චර බැංකු අයිරාවක් තිබුණද? 2018 බැංකු අයිරාව බිලියන 180යි. ට්‍රෙෂරි එක බිලියන 180ක අයිරාවක් එක තමයි ගමන් කරේ. 2019 බිලියන 274යි. 2020 බිලියන 575යි. 2021 බිලියන 821යි. ඒ කියන්නේ ආණ්ඩුවේ ඇකවුන්ට් එක OD වෙලා තිබුණා බිලියන 821ක 2021. හැබැයි මම කියන්න කැමතියි 2025 නොවැම්බර් වෙනකොට අපේ ආණ්ඩුවේ භාණ්ඩාගාර ඇකවුන්ට් එකේ ධන අගය බිලියන 1202යි. 2021කට සාපේක්ෂව එදා බැංකු අයිරාව බිලියන 800යි. අද ධන අගය 1200 කියන්නේ බිලියන ට්‍රිලියන දෙකක ඉහළ යාම. ඒක ඉතා වැදගත් අපේ රටේ ආර්ථිකයේ. මං හිතන්නේ එවැනි සංචිතයක් නොතිබෙන්න අපිට අද මේ බිලියන 500 වෙන් කිරීමේ හැකියාවක් ලැබෙන්නේ නෑ. එහෙනම් වෙන උපාය මාර්ග ගණනාවක් අපිට හොයාගන්න වෙනවා මේ බිලියන 500 සම්පූර්ණ කරගන්න. දෙවෙනි එක අපේ ආදායම ගත්තොත් රාජ්‍ය ආදායම 2007 වසරට පසුව 2007 වසරේ තමයි අපිට 16.6ක රාජ්‍ය ආදායමක් තිබුණා. හැබැයි 2025 වසරේ අපි 15.9ක රාජ්‍ය ආදායමක් උපයනවා. ඒ කියන්නේ 2007න් පසුව ලංකාවේ වැඩිම ආදායම් ප්‍රමාණය මේ වසරේ උපයනවා. ඒ ආර්ථික හයිය අපිට අවශ්‍ය මේ අර්බුදයට මුහුණ දෙන්න. තුන්වෙනිව අයවැය හිගය. අයවැය හිගය බලුවොත් 1977න් පසුව 1977 තමයි අවසානයේදී 4.5ක අයවැය හිගයක් තිබුණේ. 77න් පසුව 4.5ට වඩා වැඩි අයවැය හිගයක් තිබුණේ. සමහර කාලවල 10.8 දක්වා 2014 13 කාලේ ගමන් කරලා තිබුණා. අපිට කියන්න සතුටුයි 1977 තිබුණු අයවැය හිගය දශක ගණනාවකට පසු මේ අවුරුද්දේ 4.5 දක්වා ඇවිල්ලා තියෙනවා. 77න් පස්සේ අඩුම අයවැය වාර්තා කරලා තිබෙනවා. ඒක වැදගත් දෙයක්. ඒ වගේම අපි දන්නවා අයවැය ඉලක්ක බැලුවොත්, අයවැය ඉලක්ක බැලුවොත් මුළු අපේ අයවැය ඉතිහාසයේම ආදායම් ඉලක්ක අභිබවා ගියපු අවුරුද්ද බවට මේ අවුරුද්ද පත් වෙලා තිබෙනවා. මුළු ඉතිහාසයේම. හැමදාම අයවැය ලේඛනයෙන් ආදායම් අපේක්ෂා කරනවා. හැබැයි ආදායම් උපයාගන්නේ නෑ. මේ අවුරුද්දේ අපි අපේක්ෂා කරා බිලියන 4960ක්. මේ 2025 දෙසැම්බර් 15 වෙනකොට බිලියන 5125යි. ලංකා ඉතිහාසයේ පළමු වතාවට අයවැය ලේඛනයකින් අපේක්ෂා කරන ලද ආදායම ඉක්මවා යන්න අපිට පුළුවන්කම ලැබුණා. ඒ වගේම ගත්තොත් අපේ ණය සීමාවන් හැමදාමත් අපි දන්න අයවැය ලේඛනයක් ඉදිරිපත් කරාට පසුව හැමදාමත් ණය සීමාවන් වැඩි කරනවා. හැබැයි අපිට පුළුවන්කම ලැබුණා ඒ ණය සීමාව වැඩි නොකර තබා ගන්න. මේ 2026 සඳහා අපි අයවැය ලේඛන ඉදිරිපත් කරනකොට කිව්වා බිලියන 3800ක ණය සීමාවක් අපි අපේක්ෂා කරා. නමුත් අපි අයවැය යෝජනා හරහා බිලියන 3700 සීමාවක් අපි අපේ ණය වැඩි කරන්නේ නැතුව. ඒක තමයි වැදගත්. ඒ නිසා දීර්ඝ කාලයකට පසු අයවැය ලේඛනයෙන් අපේක්ෂා කරන ණය සීමාව තුල ආරක්ෂා වීම සඳහා අපිට හැකියාව ලැබිලා තියෙන එක දීර්ඝ කාලයකට පසුව. ඒ වගේම 1950න් පස්සේ අපේ ප්‍රාථමික ගිණුමේ අතිරික්තයක් තිබිලා තියෙන අවස්ථා 6යි 2024 වෙනකම්. 1956න් පස්සේ අවුරුදු 74ක්. ඒ මුළු අවුරුදු 74ෙම ප්‍රාථමික ගිණුමේ ධන අතිරික්තයක් තිබිලා තියෙන්නේ අවස්ථා 6යි. ඒ අවස්ථා 6ම 1%කට වඩා අඩුයි. මතක තබා ගන්න. 0.6යි, 0.5යි, 0.4යි 1%කට වඩා අඩුයි. හැබැයි මුළු ඉතිහාසයේම පළමු වතාවට අපේ ප්‍රාථමික ගිණුමේ අතිරික්තය 3.8ක් වාර්තා කරන මේ අවුරුද්දේ. ඒ කියන්නේ මොකද්ද මේ? සියලු අපේ විදෙස් ප්‍රේෂණ ලංකාවේ තියෙන වැඩිම විදෙස් ප්‍රේෂණ මේ අවුරුද්දේ ලැබෙනවා. අපි සංචාරක ඉපයීම් 2018 තමයි බිලියන 3.8ක වගේ සංචාරක ඉපයීම් අපි ඒක අභිබවනවා කියලා අපේක්ෂා කරනවා. අපි අපනයන ආදායම ඩොලර් බිලියන 18කට ආසන්නව අපේ භාණ්ඩ සේවා අපනයන ආදායම උපයා ගන්න හැකි වෙයි කියලා. ඒ සියලු වාර්තා ඒවා. මා කියන්නේ නෑ හැබැයි මේ දත්තවලින් මේ විදිහට අපි ඉතාමත් ප්‍රශස්ත මට්ටමක පෙන්නුම් කරලා තිබෙනවා. ඉතාමත් ශක්තිමත් මූල්‍ය කළමනාකරණයක් සහ ඉතාමත් ඉලක්ක සහගත වැඩ කිරීමේ ප්‍රතිඵල හැටියට. නමුත් අපේ ආර්ථිකයේ තිබුණේ අර විශාල කම්පනයන්ට ඔරොත්තු දෙන සමත් ආර්ථිකයක් නෙවෙයි අපිට තිබුණේ. අපේ ආර්ථිකය කුඩා හෝ වැරදි තීන්දුවක් බරපතල ගණයේ විනාශයන් ඇති කරන ආර්ථික තත්ත්වයක් අපිට තිබුණේ. පොඩි වැරදි වරදා ගන්න තීන්දුවක් විශාල හානිකර ප්‍රතිඵල ගෙනත් දෙනවා. සාමාන්‍යයෙන් ලොකු වැරදීම් හානිකර ප්‍රතිඵල දෙන එක පිළිගන්න පුළුවන්. හැබැයි අපේ ආර්ථිකය තිබුණේ අපි ඇති කරන ලබන කුඩා වැරදීමක් මාරාන්තික ප්‍රතිඵල ගෙන ආර්ථිකයක් අපිට තිබුණා. ඒ නිසා අපි මේ අපේ ගත වුණු මාස 14ක් 15කට ආසන්න කාලය ඇතුළත අපි ඉතාමත් සංයමයෙන් වරදගන්නේ නැතුව ඉතාමත් සියුම් තැන් පවා අධ්‍යයනය කරමින් මැදිහත් වෙමින් අපි ආර්ථික ස්ථායීභාවයකට ගෙනත් තියෙනවා. මම හිතන්නේ කවුරුත් පිළිගන්නවා. ඒ කාටවත් ප්‍රතික්ෂේප කරන්න බෑ. හැබැයි එවැනි ආර්ථික ස්ථායීභාවයක් ඇතුළේදී තමයි අපිට මේ ප්‍රහාරය එල්ල වෙලා තිබෙන්නේ. මේක ප්‍රහාරයක් ආර්ථිකයටත්, අපේ ජන ජීවිතයටත්, අපේ පරිසර පද්ධතියටත් මේක ප්‍රහාරයක්. ඒතර අපි පූර්ව වශයෙන් අපි හිටියේ නැත්තම් මෙවැනි ආර්ථික වශයෙන් ශක්තිමත් සහ ස්ථාවර තැනක අපිට මේකට මුහුණ දෙන්න බෑ. අපිට මුහුණ දීම සඳහා ධෛර්යය විශ්වාසය නිර්මාණය කරන්නේ අපි සතුව මේ වෙනකොට අපි අත්පත් කර තියෙන ආර්ථික ස්ථාවරභාවයේ ස්වභාවය. ඒක වැදගත්. නමුත් අපි දන්නවා මෙවැනි ප්‍රහාරයකට ඔරොත්තු දීමේ මට්ටමට මේ ආර්ථිකය වර්ධනය වෙමින් නොතිබුණු බව අපි දන්නවා. අපි ක්‍රමානුකූලව බිඳ වැටුණු රටක් පියවරෙන් පියවර ස්ථාවරභාවය සඳහා ගොඩනැගෙමින් තිබුණු වෙලාවක තමයි මේ කම්පනය අපේ ආර්ථිකයට ගෙනත් දීලා තියෙන්නේ. ඒ නිසා දැන් තවත් අපි මේ ආර්ථිකයට මේ ඇති වී තිබෙන කම්පනය සමනය කර ගැනීම සඳහා අවශ්‍ය වෙන ඉතාම සියුම් මැදිහත් වීම හරහා අපි මේ ආර්ථික කළමනාකරණය කරගත යුතුයි. හැබැයි ආර්ථිකයක් මොකටද? ආර්ථිකයක් මොකටද? මසුරු සිටානෝ වගේ සියල්ල එකතු කරමින් එකතු කරමින් එකතු කරමින් ධනය එක්රැස් කර ගැනීම නෙවෙයි ආර්ථිකයක් කියන්නේ. ආර්ථිකයක් කියන්නේ ආර්ථිකය ලබා ගන්නා යම් හෝ ප්‍රතිලාභයක් තිබෙනවා නම් ඒ ප්‍රතිලාභය පෙරලා ජනතාවට ගලාගෙන යා යුතුයි. එහෙම නැතුව භාණ්ඩාගාරයේ ධනය ධන වුණයි කියලා, භාණ්ඩාගාරයේ ට්‍රිලියන ගණන් අතිරික්තයක් තිබුණයි කියන එකෙන් මොකද ජනතාවට ලැබෙන ප්‍රතිලාභ? ඒ නිසා අපි ආර්ථිකය අත්පත් කරගන්න කුඩා හෝ ජයග්‍රහණයක් තිබෙනවා නම් ඒ ජයග්‍රහණය ජනතාවට ගලාගෙන යා යුතුයි. ඒක තමයි අපි ස්ථාවරය. ඉතින් අපි හිතනවා මේ ආපදා තත්ත්වයේදී අපි සතුව තිබුණු ට්‍රිලියන 1.2ක් වන සංචිත උපයෝගී කරගත යුතුයි ජනතාවට ආධාර ලබා දෙන්න. ඒක අපි අත්හරින්නේ නෑ. මොකද මීට ඉතිහාසයේ තිබුණේ අපේ ආණ්ඩු බලයේ තියෙන අය ලොකු හැඳි වලින් බෙදාගත්තු ඉතිහාසයක් තිබෙනවා. බලන්න අර නිවාස ගිනි තිබ්බට පසුව ඒ නිවාස වලට වන්දි දුන්නේ කොහොමද කියලා. සාධාරණද? මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට, ඇමතිවරුන්ට, සභාපතිවරුන්ට, පළාත් සභාවේ හිටපු මන්ත්‍රීවරුන්ට කොහොමද දීලා තියෙන්නේ වන්දි? මිලියන 150 නේද? මිලියන 100, මිලියන 50, 60 එහෙම ගෙවලා තියෙනවා. ඇයි? හැන්ද තිබුණේ ඒගොල්ලෝ ගාව. හැන්ද ඒගොල්ලෝ ගාව තියෙනකොට මේ රටේ හැමදාමත් පූර්වාදර්ශ වෙලා තිබුණේ තමන් විශාල පංගුවක් බෙදාගෙන පූර්වාදර්ශයක් තිබුණා. ජනතාවට කුඩා හැඳි වලින් බෙදෙනවා. ලක්ෂ එකහමාරක් දෙනවා ගෙයක් හදාගෙන. ඔබතුමා දන්නා මන්නාරමේ පහුගිය කාලේ ගියේ ලක්ෂ එකහමාරේ දුන්නේ. ඒකෙන් ගෙදර යන්න රුපියල් 10,000ක් දෙනවා. ඒ 10,000ත් අර ලක්ෂ එකහමාරෙන් අර එකහමාරෙන් අඩු කරගන්නවා. අතිරික්ත මොකද්ද කලින් දීපු මුදල කියලා. මෙහෙමනේ තිබුණේ. ඒ කියන්නේ හැම වෙලාවම ජනතාවට බෙදනකොට නිකන් ඇඟෙන් ඇටයක් ගලවලා දෙනවා වගේ. Tamanට බෙදා ගන්නකොට ලොකු හැඳි වලින් බෙදාගත් ඉතිහාසයක් තිබෙනවා. අපි ජාතික ජන බලවේගයේ ආණ්ඩු හැදුවේ මොකටද? ලොකු හැඳි වලින් ආණ්ඩුවට බෙදා ගන්න නෙවෙයි, ආණ්ඩුවට බෙදෙන හැඳිත් නැති කරගන්න. මම කරලා තියෙනවා. මම ඒ කියන්න යන්නේ නෑ නැවත නැවත. හරි. හැබැයි අපේ අභිප්‍රාය තමයි ජනතාවට සාධාරණ මේ ප්‍රතිලාභ දෙන එක. ඒ නිසා තමයි අපි මේ පරිපූරක ඇස්තමේන්තුව මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ ජනතාවට සාධාරණ ලෙස මෙම ප්‍රශ්නයේදී ගොඩ ඒම සඳහා ආණ්ඩුවක් හැටියට අපි මැදිහත් විය යුතුයි. ලංකා ඉතිහාසයේ කවදාවත් මෙහෙම කරලා නෑ. ගම් වතුරකට සත්තු අහු වුණා නම් ඒ ෆාම් අයිතිකාරයා බලා ගන්න ඕන. කඩයක් ගියා නම් ඒ කඩේ අයිතිකාරයා බලා ගන්න ඕන. ගෙයක් ගියා නම් පොඩි මුදලක් දෙනවා. ඇයි? ඇඟෙන් ඇටයක් දෙනවා වගේ තමයි ජනතාවට සැලකුවේ. මේක තමයි ඉතිහාසය. කාටත් ඒක අභියෝග කරන්න පුළුවන්. මම ඕනත් මම මේ දත්තත් එක්ක පැටලෙන්න යන්නේ නෑ. අපේ පුනරුත්ථාපන අධිකාරී අධ්‍යක්ෂවරයා හැටියට කටයුතු කරලා තියෙනවා දීර්ඝ කාලයක් අපි ආනන්ද විජේපාල ඇමතිතුමා. ඉතින් එතුමා දන්නවා කොහොමද ඒ එතුමා පුනරුත්ථාපන අධිකාරී වැඩ කරන රිෂාද් බදියුදීන් මන්ත්‍රී ඇමතිතුමාගේ කාලෙත් එතුමා එම අමාත්‍යාංශ අධ්‍යක්ෂවරයා හැටියට කටයුතු කරා. ඔබතුමා දන්නවා කොහොමද ඔබතුමාගේ අමාත්‍යාංශයේ කාලේ ගෙව්වේ කියලා. ඉතා සොච්චම් මුදල්. හැබැයි අපිට අවශ්‍යකම තිබුණේ කුමක්ද? මේ ජනතාවට යළි තමන්ගේ ජීවිතේ ආරම්භ කරමින් වඩාත් ස්ථාවර ජීවිතයක් ගත කිරීම සඳහා අවශ්‍ය වන මැදිහත් වීම අපි කරන්නේ කොහොමද කියන එක තමයි අපේ ප්‍රතිපත්තිමය ප්‍රවේශය. අන්න ඒ සඳහා තමයි අපි මේ බිලියන 500ක් අපේක්ෂා කරන්නේ. අපි අයවැය ලේඛනයේ 5 වෙනිදා අපි බිලියන 72.5ක පරිපූරක ඇස්තමේන්තුවක් සම්මත කරගත්තා. දැන් අපි බිලියන 500ක තව පරිපූරක ඇස්තමේන්තුවක් අපේක්ෂා කරනවා. අපි බිලියන 1400ක ප්‍රාග්ධන වියදම් වෙන් කරලා තිබෙනවා ලබන අවුරුද්දට. අපි ඒ ප්‍රාග්ධන වියදම් වලිනුත් මේ ක්ෂේත්‍රයට යොමු කිරීම සඳහා බිලියන 130ක් විතර හඳුනාගෙන තිබෙනවා. එතකොට අපිට බිලියන 500යි. අර දැනට වෙන් කරලා තියෙන මුදල් වලින් බිලියන 130ක් විතර අපිට මෙතනට පරිවර්තන කරගන්න පුළුවන්. මේ අරමුණට යොදවා ගන්න පුළුවන්. එතකොට බිලියන 630යි. ඊට පස්සේ අපි අතන බිලියන 72ක් වෙනකන් බිලියන 700කට ආසන්න මුදලක් අපි මේ ගොඩ ඒම සඳහා අවශ්‍ය වන මුළු ප්‍රතිපාදන වෙන් කරලා තිබෙනවා. අපි ලෝක බැංකුවට ඔවුන් අපිට දළ ලෙස මේ පිළිබඳ සමීක්ෂණය කළ වාර්තාවක් අපිට සඳ ලබා දේවි. මේ වාර්තාවෙන් බලා ගන්න පුළුවන් සමස්ත හානිය ප්‍රමාණය. ඉතින් අපි හානිය ප්‍රමාණය නැවත මේක ප්‍රතිස්ථාපනය කිරීම සඳහා අවශ්‍ය වන මම හිතා රජයක් හැටියට වෙන් කරපු බිලියන 700කට ආසන්න මුදල් බිලියන 700කට ආසන්න ප්‍රමාණයක් අපි වෙන් කරලා තියෙනවා මේ ව්‍යාපෘතියෙන් ජනතාව සහ නේද මේ කාර්යයෙන් ගොඩ ඒම සඳහා. ඒක වැදගත් කියලා මම හිතනවා. හැබැයි මෙහිදී අපි අවධානය යොමු කරන කරුණු කීපයක් තියෙනවා. බිලියන 500ක් අතිරේකව මාකට් එකට එනකොට උද්ධමනයට ඇති විය හැකි බලපෑම් පිළිබඳ අපි සැලකිල්ලට භාජනය කරනවා. ඒක සැලකිල්ලට භාජනය කළ යුතුයි. එහෙම නැත්නම් ඔබට මතක ඇති පහුගිය කාලේ එක් මහ බැංකු අධිපතිවරයෙක් කිව්වා ඇති තරම් සල්ලි අච්චු ගහලා ආපුවාම නේද? සල්ලි අච්චු ගහනකොට භාණ්ඩ වලට ඉල්ලුමක් එනවා. ඊට පස්සේ භාණ්ඩ ඉල්ලුම ආපුවම භාණ්ඩ නිෂ්පාදනය කරන්න පටන් ගන්නවා. රිවර්ස් කරලා ආර්ථිකය ගොඩ ගන්න පුළුවන් මතයක් ඉදිරිපත් කරන්නේ. නේද? අපි මේ මතේ නෑ. නේද? ඔබට මතක ඇති. අපි දන්නා බිලියන 500ක අතිරේක මුදලක් මාකට් එකට එනකොට යම් ප්‍රමාණයකට උද්ධමනයේ යම් බලපෑමක් ඇති වේවි කියලා. හැබැයි උද්ධමනයේ ඇතිවීම බලපෑම වළක්වන්න නම් අපි භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවයක් ගේන්න ඕන. ඉතින් අපි මේ වෙන් කරන මුදල් වලින් සැලකිය යුතු ප්‍රමාණයක් අපේ යළි භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ වර්ධනයක් අත්පත් කරගත්තොත් තමයි අපිට උද්දමනයේ යම් පාලනයක් ඇති කර ගැනීමට හැකියාව ලැබෙන්නේ. ඊළඟ මේ බිලියන 500ක් අපි මාකට් එකට එනකොට අපි දන්නවා අපි රුපියල් වලින් මුදල් වියදම් කරාට හැම රුපියලක් වියදම් කරනකොට ඒක ඇතුලේ ඩොලර් කොටසක් තියෙනවා. සුපර් මාකට් ගිහලා බඩු ගත්තොත් ඒ බඩු මල්ල ඇතුලේ ඩොලර් බඩු ටිකක් තියෙනවා. අපි වාහනයකට තෙල් ගැහුවොත් ඩොලර් පංගුවක් තියෙනවා. අපි නිවාසයක් හදන්න ගත්තොත් ඩොලර් පංගුවක් තියෙනවා. සමීක්ෂණයක් කරලා තිබුණා අධිවේගී මාර්ගයක් හදන්න පටන් ගත්තොත් 18ක් ආනයනික භාණ්ඩ තියෙනවා. ඒ නිසා අපි රුපියල් බිලියන 500ක් අලුතෙන් මාකට් එකට දානකොට ඩොලර් වලට එන ඉල්ලුමට යම් ප්‍රමාණයකට වැඩි වීමේ ඉඩක් තියෙනවා. ඒක අපි තේරුම් ගන්න ඕන. එහෙනම් මොකද්ද කරන්න ඕනකම තියෙන්නේ? ඒක මැනලා අපි අපේක්ෂා කරන ලද ඩොලර් ආදායමට වඩා අතිරේක ආදායමක් අපි ඩොලර් වලින් උපයා ගන්න ඕන. එහෙම නැත්නම් ඩොලරයට විනිමය අනුපාතයකට තියෙන බලපෑමක් ඇති වෙනවා. ඒ වැළැක්වීම සඳහා තමයි අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ඩොලර් මිලියන 200ක ක්ෂණික ආධාරයක් අපි අපේක්ෂා කරනවා. මම හිතන්නේ අද ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ඔවුන්ගේ බෝඩ් එක රැස් වෙනවා. අපි හිතනවා අපිට ඒක සාධාරණ ඉටු කරලා දේවි කියලා. අපි ලෝක බැංකුවෙන් සහ ආසියානු සංවර්ධන බැංකුවෙන් ඒ සඳහා ආධාර අපි අපේක්ෂා කරමින් තිබෙනවා. එතකොට අපි අපේක්ෂා කරනවා අපි 2026 සැලසුමේ තිබුණු ඩොලර් ප්‍රමාණයට වඩා ඩොලර් මිලියන 500ක්වත් අපි අලුතෙන් කැඳව ගන්න ඕන. එතකොට ඩොලරයට එන බලපෑම අපිට වළක්වා ගන්න පුළුවන්. ඒ නිසා මේ ඩොලර් බිලියන 500 මාකට් එකට දාන්න පැති දෙකකින් අපිට අනතුරක් තියෙනවා. උද්දමනය පාලනය කර ගැනීම හා විනිමය අනුපාතයකට වෙන බලපෑම පාලනය කර ගැනීම. ඉතින් ඒ පිළිබඳව අපි සැලකිල්ලක් කරමින් තමයි මේ කොතෙන්ටද මේ ආයෝජනය යන්න ඕන, මොන වගේ ආයෝජනය යන්න ඕන කියලා කල්පනා කරන්නේ. ඒ අනුව අපි මේ මුදල් වෙන් කිරීමේ ආකාරය පිළිබඳව ඉස්සලා මෙහි තියෙන පුනරාවර්තන වැඩ කොටස වෙන් කිරීමේ ආකාරය පිළිබඳව අපි සැලැස්මක් හදලා තියෙනවා. මොකද මේක මම කියන්නේ විවිධ පැටලිලි සහගත නිකන් එක එක අවස්ථාවල එක් එක් විදියට මේක සිද්ධ වෙලා තිබෙන නිසා පූර්ණ අදහස මම කියන්නම්. මොකද්ද අපි ලබා දෙන සහන පැකේජ් එක. පළවෙනි එක තමයි හදිසි ආපදා තත්ත්වයේ මේ පහව යාමත් සමග ආපදාවට ලක්වුණු පවුල් වලට නැවත තමන්ගේ නිවාසය පිරිසිදු කර ගැනීම සඳහා රුපියල් 25,000 ලබා දීම. ඒතර මේක ඒ සියලු දෙනාට මේ 25,000 හිමි. හැබැයි මම දන්නවා මේකේ දුෂ්කරතාවයක් තියෙනවා. දැන් මේක ග්‍රාම සේවක මහත්මයා ඇතුළු නිලධාරීන්ගෙන් මේක සමන්විත එකකින් මේක තීරණය කරනවා. මේක දේශපාලන අධිකාරියක් නෑ. අපි ඉන්නේ මොකටද? කාට හරි ඒක සිද්ධ වෙන්නේ නැත්තම් මේගොල්ලෝ අපිට කිව්වම අපි නිලධාරි මහත්වරුන්ගෙන් අහනවා මේම සාධාරණ දුක් ගැනවිල්ලක් තියෙනවා මේක චුට්ටක් හොයලා බලන්න. දේශපාලකයා මේක බෙදෙන කෙනා නෙවෙයි. දේශපාලකයා මේක දෙන්න ඕන කෙනා තීරණය කරන කෙනා නෙවෙයි. ඒක තීරණය කිරීම සඳහා ඒ සඳහා තියෙන රාජ්‍ය යාන්ත්‍රණ තමයි විශ්වාස කරන්නේ. හැබැයි දේශපාලකයා ඉන්නේ මොකටද? යම් කෙනෙකුට අසාධාරණයක් වෙලා තිබෙනවා නම්, ලැබිය යුතු කෙනෙකුට ලැබෙන්නේ නැතුව තිබෙනවා නම් අන්න දේශපාලන අධිකාරිය කියන පොඩ්ඩක් මහත්මයා බලන්න මෙන්න මෙයාට ලැබිය යුතුයි කියලා එයාගෙන් ඉල්ලීමක් ඇවිල්ලා දැන් ලැබිලා නෑ ඒ ගැන විමර්ශනය කරන්න. ඒක තමයි විධිමත් ක්‍රමය. ඊට වඩා මෙතන ඇවිල්ලා මම දැක්ක දේශපාලන කමිටු වලින් අත්සන් ගන්න මේ බොරු හොඳේ. අපි ඉතා පැහැදිලි විධිමත් ක්‍රමයක් හදලා තියෙනවා රාජ්‍ය යාන්ත්‍රණ. හැබැයි මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මේකේ බවුන්ඩරි සීමාවන් හරියට නිශ්චිත වෙන්නේ නෑනේ කොහොම වුණොත්. මිදුලට වතුර ආවද? ඇතුළටම වතුර ආවද? නේද? පාරේ වතුර ගියාද? මේ වගේ තියෙන පොඩි දුෂ්කරතාවයන් තියෙනවා. ඒ නිසා මම දන්නවා මෙහිදී විශාල වැඩ කොටසක් කරන ග්‍රාම නිලධාරි මහත්වරු. ග්‍රාම නිලධාරි මහත්වරු සමහර ඒවා තියෙන හරි ක්ලියර් නේ කට්. ගේ මුළුමනින්ම විනාශයි. අය ඒකට මේ අතරමැදි තැන් නෑනේ. ඒතර ගේ මුළුමනින්ම විනාශ නම් විනාශ තමයි. හැබැයි සමහර ඒවා තියෙන අතරමැදි තැන් තියෙන හිමි විය යුතුද නොවිය යුතුද? ඉතින් ග්‍රාම නිලධාරි මහත්මයා කල්පනා කරනවා හිමි විය යුතු කෙනා තෝරගන්න. එතකොට යම් ප්‍රමාදයක් සිද්ධ වීමේ ඉඩක් තියෙන මේක ස්වභාවිකයි. දැන් රජයේ රස්සාවක් තිබිලා නැති වුණා නම් දන්නවා රජයේ රස්සාවක් තිබුණා පැමිණියේ මිලයකට තිබුණා නැති වුණා ගාණක් දුන්නා ඉවරයි. හැබැයි මේක එහෙම නෙවෙයි. මේක විවිධත්වයෙන් ගොඩක් තියෙනවා. විවිධත්වයෙන් ගොඩක් තියෙනකොට හැම විටම මොකද වෙන්නේ? කෙනෙක් කියනවා මටත් හිමි විය යුතුයි. නිලධාරි මහත්මයා කියනවා ඔයාට හිමි නෑ කියලා. මෙයා හිතනවා මට හිමි විය යුතුයි කියලා. එහෙම පොඩි පරස්පරතාවයක් තියෙනවා. ඔබ දේශපාලන අධිකාරියට, දේශපාලන නායකයින් හැටියට ගම්වල වැඩ කරනකොට දන්නවා මේක. ඉතින් මේක අපි කවුරුත් මුහුණ දෙන යථාර්ථයක් මෙවැනි ව්‍යසනයකදී. මොකද මේක සීමාකම් හරියටම කොටු ගහලා නෑනේ. කොටු ගහන්නත් බෑනේ. නේ ස්තෝප්පුව යට වුණොත් දෙනවද, කාමරේ යට වුණොත් දෙනවද? එහෙම කරන්න බෑ. එතකොට මොකද කරන්නේ? මේ අපි කියන මේ හැම දෙනාටම මේ 25,000 හිමිකම තියෙනවා. එතකොට ග්‍රාම නිලධාරි මහත්තයා ඇතුළු ඒ නිලධාරි මණ්ඩලය තීරණය කර හිමිකම තියෙන කාටද දෙනවා. කිසිදු භේදයකින් තොරව මේ හැම දෙනාටම දෙනවා. දැනට වාර්තා වෙලා තියෙන අනුව 65කට ආසන්න ප්‍රමාණයක් ලබා දීලා තියෙනවා. සමහර දිස්ත්‍රික්කවල 90, සමහර දිස්ත්‍රික්කවල 100 ලබා දීලා තියෙනවා. සමහර තැන්වල තාම ලැබිලා නැත්නම් තියෙනවා 25,000 දෙනවා. ඊළඟ අපි කිව්වා තව 50,000ක දීමනාවක් දෙනවා. ඒ 50,000 දීමනාව සීමා තියෙනවා. මොකද්ද? ගේ කැඩිලා නම්, ගේ ඇතුලේ ගෘහ භාණ්ඩ වලට හානියක් වෙලා තියෙනවා නම්, සමහර ඒවා තියෙන ගෘහ භාණ්ඩ වලට හානියක් වෙලා නෑ. ගෘහ භාණ්ඩ වලට හානියක් වෙලා තිබෙනවා නම් එයාට මූලික උපකරණ ටික අඩුම තරමේ ඉවුම් පිහුම් කර ගැනීම සඳහා අවශ්‍ය වන උපකරණ ටික. කවදාවත් රට ආණ්ඩුවක් මෙහෙම කල්පනා කරලා නෑ. අපි බලන එයාට ගෑස් සිලින්ඩර් ගිහිල්ලා නම්, ලිප ගිහිල්ලා නම් නේද? එයාට මූලික දේවල් ටික කරගන්න බැරි නම් අපි ගෙදර යන්න කිව්වට වැඩක් නෑ. අපි මේ හැම පවුලකටම රුපියල් 50,000 ලබා දෙනවා. ඒක තමයි ප්‍රතිපත්ති මිතිය. මේවට තියෙන මේකට මම නිකන් 50,000 අර ප්‍රතිපත්තිමය මූලධර්මයක් මත තමයි අපි මේක ලබා දෙන්නේ. මොකද එයා ගෙදර යනවා, ගෙදර භාණ්ඩ යට වෙලා තියෙනවා. ඒ ග්‍රාම නිලධාරි මහත්මයා වාර්තා කරනවා නම් එයාට මේ 50,000 හිමි. ඊළඟ තව කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලෝ ආදායම් මාර්ග නැති වෙලා තියෙනවා. ජීවත් වෙන්න විදිහක් නෑ. ඒතර ඒක ගොඩාක් පැතිරෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපි කල්පනා කරලා තියෙනවා පළමු වටේ මුළුමනින්ම නිවාසය අහිමි වුණු, පූර්ණ වශයෙන් නිවාසය හානි වෙලා තියෙනවා. අර්ධ වශයෙන් නිවාස හානි වෙලා තියෙනවා. නමුත් NBRO කියනවා යන්න එපා කියලා එතෙන්ට. ඒ නිවාසය. තව එකක් තියෙනවා නිවාසය හානි වෙලා නෑ. නමුත් ඒ තත්ත්වය අවදානම් කියලා යන්න එපා කියනවා. මෙහෙම කාණ්ඩ තුනක් තියෙනවා. ඒ කාණ්ඩ තුන සාමාන්‍යයෙන් පිළිවෙලින් කිව්වොත් දැනට වාර්තා වෙලා තියෙන ප්‍රමාණය අනුව පූර්ණ වශයෙන් හානි වුණු අය ඉන්නවා. නිවාස තියෙනවා 6228ක්. අර්ධ වශයෙන් හානි වුණු NBRO අවසර ලබා නොදෙන නිවාස තියෙනවා 4543ක්. හානි නොමැති නමුත් NBRO අවසර නොදෙන ගෙදරට කිසි දෙයක් වෙලා නෑ. හැබැයි NBRO එක යන්න එපා කියලා. එහෙම ගෙවල් තියෙනවා 6877ක්. එහෙම ගත්තම මුළු නිවාස තියෙනවා 17648ක්. අපි පළමු කොට මේ 17048ට ජනවාරි මාසෙ සිට රුපියල් 50,000ක දීමනාවක් දෙනවා මාස 3ක් දක්වා. මොකද උන්ට ඉන්න තැනක් නෑ, ගෙදරක් නෑ, යන්න තැනක් නෑ. නේද? ඒතොර ඒ අයට ස්ථිර ආදායමක් ලබන්නේ නැත්නම් මේ හැම දෙනාටම මොකද කරන්නේ? රුපියල් 50,000ක දීමනාවක් දෙනවා මාස 3ක්. මොකද ඒගොල්ලන්ට ගෙදරක් නැතුව ඉන්න බෑ. ඊළඟ අපේ අපේක්ෂාව, අපි දන්න මේ අවතැන් කඳවුරක මා දන්නවා අහලා තියෙනවා රිෂාද් බදුදීන් මන්ත්‍රීතුමා කාලයක් නේද ඔබතුමා අවතැන් කඳවුරක ජීවත් වුණයි කියලා. ඒ අවතැන් කඳවුරක ජීවිත මොනතරම් අසීරුද? පවුල් සාමූහිකව එකට එක ශාලාවෙන් නිදාගන්න එක සුදුසු නෑ. ඒක දීර්ඝ කාලයක් බෑ. අපේ රටේ අවුරුදු ගණන් මං දන්නවා යුද්ධයෙන් අවතැන් වුණු අයත් තාමත් ඉන්නවා. අපි මේ බජට් එකෙනුත් දැම්මා ගෙවල් 2500ක් හදන්න නේද? තාමත් ඉන්නවා 5000කට වඩා වැඩි පවුල් ප්‍රමාණයක් ඉන්නවා. තාම ගෙවල් 2009 ඉඳන් හිතන්න. තාම ගෙවල් දීලා නෑ. 2026 වෙනකන් අපි ගෙවල් 2500ක් හදන්න දැම්මා. ලක්ෂ මිලියන 3000ක් දැම්මනේ ලබා දෙන්න. නේද? නේද? අපි හදන්න දැම්ම ගෙවල් 2000ක් හදන්න. ඇයි? මේ අවතැන් වීම විශාල ප්‍රශ්නයක්. අවතැන් කඳවුරක මිනිස්සු ජීවත් වෙන පවුල් ජීවිතයක් ගෙනියන්න බෑ. ඒ නිසා අපේ අපේක්ෂාව ඉතා ඉක්මනින්ම මේගොල්ලෝ මෙතන ඉවත් කරන්න. අර මම කියපු කාණ්ඩ තුනට රුපියල් 25,000ක නිවාස කුලියක් දෙනවා ගෙදරට යන්න. ඒතර එයා නිවාස කුලිය අරන් ඒක එයාගේ ඥාති ගෙදරක ඉන්නවනම් ඒත් 25,000 දෙනවා. එයා යන්නේ තමන්ගේ ඥාති ගෙදරකට නම් එයාට ඒ 25,000 හිමිකම තියෙනවා. ඊට පස්සේ එයාට මාස 3ක් 50,000 ගානේ දීමනාවක් දෙනවා ජීවත් වෙන්න. මොකද ඒ ජනතාව අපි බලා ගන්න ඕනකම තිබෙනවා. ඊළඟ ගත්තොත් ප්‍රධාන වශයෙන් ගත්තොත් ඊළඟ අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි ඉක්මනින්ම මා කලින් කිව්වේ අපි මුදල් දාලා අපේ භාණ්ඩ සේවා නිෂ්පාදනය වුණේ නැත්නම් අපේ උද්දමනයට විශාල බලපෑමක් ඇති කරනවා. ඒ නිසා අපි තීරණයක් අරන් තිබෙනවා. ඉතා වේගයෙන් නැවත වගාවන් පටන් ගන්න ඕන. මම වාරිමාර්ග දෙපාර්තමේන්තුවට විශේෂ වාරිමාර්ග දෙපාර්තමේන්තුව, පළාත් වාරිමාර්ග දෙපාර්තමේන්තුව, ගොවි ජන සේවා දෙපාර්තමේන්තුවට අයිති ජලාශ. මේ විශාල ප්‍රමාණයක් අපි දිස්ත්‍රික්කයෙන් දිස්ත්‍රික්කයට ගිහිල්ලා කතා කරා. මතක ඇති නේද? අපි ඔය වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ වාරි සැපයීම නිසා කොච්චර කුඹුරු වගා කරන්න බැරුව යනවද? පළාත් වාරිමාර්ග දෙපාර්තමේන්තුව නිසා කොච්චර කුඹුරු හානි කරන්න බැරුව යනවද? නේද? වගා කරන්න බැරුව යනවද? ගොවි ජන සේවා එකේ වයු කැඩිලා නම් කොච්චර වගා කරන්න බැරුව යනවද කියලා අපි බැලුවා. අපි උපරිම උත්සාහ කරා. සියලු බිම් වගා කරන්න. වාරි මාර්ග දෙපාර්තමේන්තුවට අපි අනිත් පළාත් වලින් කට්ටිය අරගෙන එන්න. වැව් ටික හදන්න. සමහර ඒවා තියෙනවා මාවිල්වාරු වගේ ගත්තොත් ටිකක් දීර්ඝ කාලයක් යයි. අනිත් හැම ඇනිකට් එකක්ම කුඩා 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 හැම ප්‍රතිසංස්කරණයක් අපි කරන්න කියලා කිව්වා. ඒවට අවශ්‍ය වෙන සල්ලි ප්‍රතිපාදන සියල්ල ලබා දුන්නා. අපිට අවශ්‍යකම තිබුණේ මේ මහ කන්නේ ආරම්භය. මේ දෙසැම්බර් මාසේ 30 දක්වා මහ කන්නේ තියෙනවා. ඒ නිසා මේ මහ කන්නේ ඉතා ඉක්මනින්ම වගා කිරීමේ සැලැස්ම අපිට තිබුණා. අන්න ඒ වගා කිරීම සඳහා අපි ඒ වගාවන් සඳහා අවශ්‍ය වෙන සහන ලබා දුන්නා. ඒ අනුව තමයි වී, බඩිරුඟු,. රටකජු සහ ධාන්‍ය වර්ග වගා කරලා තියෙනවා නම් හෙක්ටයාරයකට 1,50,000ක දීමනාවක් දෙන්න අපි තීරණය කරා. මේක ඉස්සර තිබුණේ අක්කරයකට 16,000යි හෙක්ටයාරයකට 40,000යි තිබුණේ. හැබැයි අපි 1,50,000ක් දෙන්න තීරණය කරා. මම කියන්නේ නෑ හෙක්ටයාරයක් වගා කරලා තිබුණු හෙක්ටයාරයේ පැළ ගොයම විනාශ වුණාම 1,50,000ක් යන්නේ නෑ නැවත වගා කරන්න. හැබැයි එයාට අපි නැවත නැගිටින්න ධෛර්යයක් දෙන්න ඕන. එයාගේ කුඹුරේ හාන ගාන බලලා, <clears throat> පෝර සහනාධාර ගෙවුණු ගාන බලලා, ශ්‍රම කුලිය බලලා විතරක් ගණන් හැදුවා නම් රුපියල් 80,000 විතර යයි. හැබැයි අපිට අවශ්‍යකම තිබුණේ එහෙම නෙවෙයි. ඒ ජනතාවට යලි පණක් දෙන්න ඕන. ඔවුන්ගේ වගා කරපු භූමිය හාමි වුණා මිනිහෙකුගේ තියෙන වේදනාව අපි දන්නවා. සාමාන්‍යයෙන් ගොවියෙක් වගාවක් කරාට පස්සේ හැමදාම පුරුද්දට උදේ කුඹුරට ගිහලා නිල්ල ගොයම දිහා බලනවා. සතුටු වෙනවා. එහෙම නැගීගෙන එන ගොයමක් විනාශ වුණාම එයාට මානසික බිඳ වැටෙන ස්වභාව අපි දන්නවා. ඒ නිසා අපි හෙක්ටයාර 1,55,000 දෙන්න තීරණය කරා. දැනටමත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව අපි ගොවිජන සේවා දෙපාර්තමේන්තුව ඔවුන්ට පහසුවක් තියෙනවා බැංකු ගිණුම් අර පෝර සහනාධාරය සඳහා බැංකු ගිණුම් තියෙනවා. වාර්තා ඒගොල්ලෝ මට කිව්වා 15 වෙනිදා වෙනකොට ඔක්කොම අරගෙන අවසන් කර මම හිතන්නේ ලබන සතියේ ඒ පෝර සහනාධාර ලබාගත්තු හැම ගොවියෙකුටම මේ 1,50,000 හෙක්ටයාර එක 1,50,000 ඒ දීමනාව ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. ඒක අපි දෙන්න කිව්ව නැවත පටන් ගන්න. ඊළඟ අනිකුත් ප්‍රභේද එළවලු. Please. Does this house agree to extend the allocated time until today's proceedings are concluded? Yes. Honorable President. ඊළඟ එළවලු. ඒතර එළවලු කියලා තමයි අපි මූලික වශයෙන් කිව්වේ. නමුත් අපිට ප්‍රදේශ වලට ගියාට පස්සේ දැනුණා එළවලු. කිව්වට මිරිස් වගා කරපු අය ඉන්නේ. ඒතර ඒගොල්ලොත් එළවලු කාණ්ඩයට අපි ඇතුළු කරා. ඊළඟ ලූණු වගා කරපු අය හිටියා. ඒගොල්ලොත් අපි එළවලු කාණ්ඩයට ඇතුළු කරා. ඊළඟ ගස් ලබු වගා කරපු අය හිටියා. ඒගොල්ලොත් එළවලු කාණ්ඩයට ඇතුළු කරා. ඊළඟ කෙසෙල් වගා කරපු අය හිටියා. ඒ ඔක්කොම එළවලු කාණ්ඩයට ඇතුළු කරා. දැන් එළවලු, කෙසෙල්, මිරිස්, ලොකු ලූණු සහ ගස් ලබු ඇතුළු කරලා හෙක්ටයාරයකට 200,000ක් දෙන්න තීරණය කරලා තිබෙනවා. ඔක්කොම දෙන්න පුළුවන්. නැවත මේ වගාව පටන් ගන්න ඕනකම තිබෙනවා. ඊළඟ මීට අතිරේක වශයෙන් අපිට විශේෂයෙන්ම අපනයන කෘෂිකර්මාන්ත පැත්තේ යෝජනා ගණනාවක් ආවා. ඒ වගේ අපි තීරණය කරලා තිබෙනවා ඝනත්වය අනුව ගම්මිරිස් වගාවට අවශ්‍ය වෙන වන්දි මුදල් ලබා දෙන්න අපි තීරණය කරලා තිබෙනවා. ඒ වගේම එනසාල් වලට වගාවට අපි වන්දි දෙන්න තීරණය කරලා තිබෙනවා. තව කෝපි වගාවට වන්දි දෙන්න තීරණය කරලා තිබෙනවා. ඒතර ඊට අවශ්‍ය වෙන අපි දත්ත ඔක්කොම ලබා දීලා තියෙනවා. ඒ දත්ත අනුව මම හිතන්නේ ගම්මිරිස් පැලයකට රුපියල් 250 ගාණ ගෙවන්න තීරණය කරලා තියෙනවා. ගම්මිරිස් වැලකට රුපියල් 250 ගාණ ගෙවන්න සාමාන්‍ය හෙක්ටයාර් එක ගම්මිරිස් පැල 1700ක් වගේ වගා කරනවා. 250 ගාණ ලබා දෙනවා අපි. ඒතර නැවත ඒ වගාවට ගේන්න ඕන. ඒ විතරක් නෙවෙයි අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව එකඟතාවය පළ කරලා තියෙනවා. ඔවුන්ට අවශ්‍ය නව වගාවට අවශ්‍ය වෙන පැල ලබා දෙන්න අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව. ඒතර අපිට පුළුවන් ඒ වගාවත් යලි නේද මෙතෙන්ට ගේන්න. ඊළඟ අපි ප්‍රධාන වශයෙන් මුහුණ දුන්න ප්‍රශ්නේ තමයි සත්ව පාලනය පිළිබඳ ප්‍රශ්නේ. මොකද සත්ව පාලනයේදී වෙන ප්‍රශ්නේ තමයි කුඹුරකට නම් හෙක්ටයාර් කියලා මිම්මක් තියෙනවා. එළවලු වලට නම් අක්කරේ කියලා මිම්මක් තියෙනවා. හැබැයි සත්ව පාලනයට එහෙම මිම්මක් නෑ. සත්තු කොච්චර ඉන්නවද? එතකොට සත්තු වර්ග ගොඩක් ඉන්නවා. එකම සතාගේ වුණත් ලොකු සත්තු ඉන්නවා, පොඩි සත්තු ඉන්නවා, පැටව් සත්තු ඉන්නවා. ඒ නිසා විවිධත්වයෙන් ගොඩයි. ඒතර අපි මේ විවිධත්වය කොහොමද සාධාරණ ඉටු කරන්නේ? ඒ වගේම රෙජිස්ටර් වෙන්න ඕන. අපේ පශු වෛද්‍ය කාර්යාලේ මේවා රෙජිස්ටර් වෙන්න ඕනකම තියෙනවා. සමහර ඒවා රෙජිස්ටර් වෙලා නෑ. එතකොට ලියාපදිංචි වෙලා නැති ඒවා ගැන අපි වෙනම හිතන්න ඕනකම තියෙනවා. හැබැයි පළමු පියවර ලියාපදිංචි වෙච්ච ඒවාට අපි සැලසුම හදලා තියෙනවා. ඒකෙදි අපි හිතනවා දෙමුහුන් ගවයෙක් නැති වුණොත් විපතට පත් වෙලා තියෙනවා නම් 200,000ක ආධාරයක් දෙනවා. එක ගවයෙකුට 200,000ක් දෙනවා. උපරිම ගවයන් 10ක් දක්වා. කාට හරි දෙමුහුන් වර්ගයේ ක්‍රොස් කරපු ගවයින් 10ක් ඔහුට නැති වෙලා තියෙනවා නම් මිලියන 2ක් හම්බ වෙනවා. 10ට වඩා වැඩි නම් ඒත් මිලියන 2යි. මොකද ඒකේ සීමාවක් දාන්න උඩින් කැප් එකක් අපි දාන්න ඕන. ඒ නිසා එක ගවයෙකුට 200,000 ගානේ අපි ගවයින් 20ක් සඳහා ඒ ආධාරය දෙන්න තීරණය. ගවයින් 10ක් සඳහා ඒ ආධාරය දෙන්න තීරණය කරලා තිබෙනවා. ඊළඟ දෙමුහුන් නොවන දේශීය ගවයින් ඉන්නවා. දේශීය ගවයෙකුට අපි තීරණය කරලා තියෙනවා 50,000 ගානේ දීමනාවක් දෙන්න. දේශීය ගවයෙක් නැති වෙලා තියෙනවා නම් ලොකු කෙනෙක්ද පොඩි පැටවෙක්ද කියන භේදයකින් තොරව 50,000ක් දෙනවා. උපරිම සත්තු 20 දක්වා. ඒ කියන්නේ රුපියල් මිලියන එක. දීමනාවක් එයාට ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. දේශීය හරකෙක් නැති වෙලා නේද හරක් 20ක් දක්වා අපි දීමනාව දෙනවා. ඊළඟ ගත්තොත් අපි සැලසුම හදලා තියෙනවා සූකර පාලනය. එළු සහ බැටළු. එතකොට මේ වගේ ප්‍රශ්නයක් තිබුණ හැම වෙලාවම දැන් මතක ඇති අර සූකර උණ ආපු වෙලාවෙදිත් අපි ඇත්තට මේ කර්මාන්තේ නැවත ගොඩනගන්න ආධාරයක් දෙන්න කල්පනා කරා. නමුත් ඒ වෙලාව වෙලා තිබුණ දේ තමයි මේවා ලියාපදිංචි වෙලා නෑ. මෙයා ගාව කොච්චර සත්තු ඉන්නවද? කොච්චර සත්තු මිය ගියාද කියලා ලියාපදිංචි භාවයට පත් වෙලා නෑ. ඒ නිසා අපේ සත්ව පාලනයේ යෙදෙන හැම ගොවියෙක්ගේම ප්‍රධාන අභිප්‍රාය බවට පත් වෙන්න ඕන. ඔවුන් පශු වෛද්‍ය ලියාපදිංචි වෙන්න. කොච්චර සත්තු ප්‍රමාණයක් ඉන්නවද කියලා අඩුම තරමේ මාස 6න් අයට තමන්ගේ සත්තු ප්‍රමාණය ගැන වාර්තා කරන්න ඕන. ලියාපදිංචි නොකරන ගොවිපළකට පශු වෛද්‍ය සේවාව ලබා දෙනවා නම් මුදලක් අය කරන්න ඕන. නොමිලේ ලබා දෙන්න බෑ. ඉදිරියට. එතකොට එයා ලියාපදිංචි නම් පශු වෛද්‍ය සේවාවට මුදල් ගන්නෙ නෑ. හැබැයි ලියාපදිංචි නැත්නම් මුදලක් ගන්නවා. ගවයේ ප්‍රවාහන සහතික දෙනකොට ලියාපදිංචි වෙලා නැත්නම් පළාතෙන් පළාතට මාරු කරන්න දෙන්නේ නෑ. ඒ නිසා ලියාපදිංචි වීම අත්‍යවශ්‍යයි. නමුත් දැන් ලියාපදිංචි වෙලා නෑ. නමුත් අපි මෙම සූකර, එළු සහ බැටළු කියන වර්ග තුනටම එක සතෙක් අහිමි වෙලා තියෙනවා නම් රුපියල් 20000ක් දෙනවා. ඒ 20000 ගානේ සත්තු 20ක් සඳහා අපි ලබා දෙන්න තීරණය කළා තිබෙනවා. ඒතර කාට හරි සත්තු 5ක් නැති වෙලා නම් රුපියල් ලක්ෂක දීමනාවක් ලැබෙනවා. කාට හරි සත්තු 20ක් නැති වෙලා තියෙනවා නම් ලක්ෂ 10 ලක්ෂ 4ක දීමනාවක් ලැබෙනවා. සත්තු 20ට වඩා වැඩි හරි අඩුයි අපි බැලුවා. මේක අපි ටිකක් බලලා තමයි කරලා තියෙන්නේ. ඒ අනුව මම හිතන්නේ අපිට ලක්ෂ 4ක දීමනාවක් නෑ හැම සතෙකුටම අපි 20000ක් වගේ දෙනවා. මොකද අපි බැලුවා සාමාන්‍යයෙන් පැටවෙක් ඊට වඩා රුපියල් 5000 6000 පැටව් යන්නේ. ඒතකොට එයාට පැටව් ඇති කරගෙන නැවත ඇති කරගන්න පුළුවන් ගාලට දීලා ආහාර පාන සකස් කරගෙන මේ වැඩේ කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා යලි අපි සත්ව පාලනය නගා සිටුවීම සඳහා ඒ සැලැස්ම සකස් කරලා තිබෙනවා. ඊළඟ විශේෂයෙන්ම ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ මුහුණ දෙන්නේ කුකුළු පාලනය පිළිබඳව. ඒකේ කුකුළු පාලනයේ විශේෂයෙන්ම ලේයර්, බොයිලර්, එක එක වයස් මට්ටමේ මේ වගේ විශාල ප්‍රභේදයන් ගණනාවක් කුකුල් පාලනෙත් තියෙනවා. ඒ නිසා අපි තීරණයක් ගත්තා මෙහෙම. ලේයර් සතෙකුට මියගිය එක් සතෙකු සඳහා රුපියල් 500 බැගින් සත්තු 2000ක් දක්වා ලබා දෙන්න. එතකොට 1 මිලියනයක් හම්බ වෙනවා. සත්තු 2000ම මිය ගිහිල්ලා නම් ෆාම් එකේ එයාට සතෙකුට රුපියල් 500 ගාන ගෙවනවා ලේයර් වලට. බොයිලර් වලට සතෙකුට අපි ගෙවනවා රුපියල් 250 ගානේ. එයාටත් සත්තු 4000 දක්වා යන්න පුළුවන්. එතකොට සත්තු 4000ක් මැරිලා නම් එයාට ලක්ෂ 10ක් හම්බ වෙනවා. එතකොට මම හිතනවා ඒක සාධාරණ ගෙවීමක් කියලා. එතකොට ඒගොල්ලන් නැවත පුළුවන් තමන්ගේ කර්මාන්තය පටන් ගන්න. අපි බැලුවා විශාල වශයෙන් තියෙනවා ගෙවතු ආශ්‍රිත කුකුළු පාලනය. හැබැයි මේක විශාල මේවා රෙජිස්ටර්ඩ් ඒවා. මොකද අපේ පළාත් සභාවලින් අපේ දෙපාර්තමේන්තු වලින් මේ ගොවීන් දිරිගැන්වීම සඳහා විශේෂයෙන්ම උතුරු පළාතේ සත්තු 10, 15, 25 ලබා දීපු ගොවි පොළවල් විශාල ප්‍රමාණයක් තියෙනවා. බැක් යාඩ් ක්‍රමයට. ඒ කියන්නේ ඒගොල්ලෝ අර නිදැල්ලේ ඇති කරන්නේ. හැබැයි ඇති කරන්න සත්තු දීලා තියෙන්නේ පළාත් සභාවෙන්. ඊට පස්සේ අනිකුත් පශු සේවාව ලබා දීලා තියෙන්නේ පළාත් සභාවෙන්. ඒ නිසා ඒගොල්ලෝ වැඩි නෑ. ඒගොල්ලෝ ඉන්නේ 10යි උපරිම 25ක් වගේ තමයි ලබා දීලා තියෙන්නේ. අපි ඒ බැක් යාඩ් ඒ කියන්නේ නිදැල්ලේ ඇති කරන පළාත් සභාවලින් ආධාර දීලා ඇති කරපු අයගේ ලේඛනයක් තියෙන රෙජිස්ටර් ඒ හැම කෙනාටම රුපියල් 10,000 ගානේ ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. ඊළඟ නැවත ඒගොල්ලන්ට පළාත් සභාවෙන් අර අවශ්‍ය වෙන පැටව් නොමිලේ ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. එතකොට අපිට පුළුවන්කම තියෙනවා ඒගොල්ලන්ගේ අර ඒ අයගේ ජීවිතේ නැවත ලබා ගන්න පුළුවන්කම තියෙනවා. රුපියල් 10,000ක් එතන දෙනවා. එතකොට ඊළඟ ගත්තොත් ධීවර කර්මාන්තය. ධීවර කර්මාන්තයේ ප්‍රශ්න කීපයක් තියෙනවා. එකක් තමයි මිරිදිය ධීවර කර්මාන්තයේ යෙදෙන අය ඉන්නවා, කරිදිය ධීවර කර්මාන්තයේ යෙදෙන අය ඉන්නවා. අපි කරිදිය ධීවර කර්මාන්තයේ යෙදෙන අයට අපි හොයලා බැලුවා කරිදිය ධීවර කර්මාන්තයේ යෙදෙන්න බෑ බෝට්ටු ඉන්ෂුරන්ස් කරන්න නැතුව. බෝට්ටුව ඉන්ෂුරන්ස් කරලා නම් තමයි එයාට මත්ස්‍යයන් නෙළීම සඳහා ධීවර අමාත්‍යාංශයෙන් බලපත්‍රය ලබා දෙන්නේ. ඒක ඉතා හොඳ එකක්. ඒ නිසා ධීවර කර්ම කරදිය මුහුදේ මාළු අල්ලන හැම කෙනාටම බෝට්ටුවට ඉන්ෂුරන්ස් එකක් තියෙනවා. හැබැයි අපි දන්නවා සාමාන්‍ය කෙනෙක් ඉන්ෂුරන්ස් කරනකොට මොකද කරන්නේ? එයාට ඒක දරා ගන්න බැරි නිසා එයා සාමාන්‍ය ප්‍රාය හොඳ නරකද නෙවෙයි. එයා අන්ඩර් වැලියු කරනවා. ඒකනේ කරන්නේ. එහෙම නැත්නම් අවුරුදු 4ක් 5ක බෝට්ටුවක් නම් එයාට අලුත් බෝට්ටුවක් මිලදී ගන්න තරමට.. මේ සම්පූර්ණ හානි වුණාට දීමනාව ලැබෙන්නේ නෑ. ඒක නේද? එයාට සම්පූර්ණ, එතකොට එයාට සම්පූර්ණ බෝට්ටුව හානි වුණාම රක්ෂණයෙන් මුදලක් ලැබුණට ඒ රක්ෂණයෙන් ලැබෙන මුදල ප්‍රමාණවත් නෑ අලුතෙන් බෝට්ටුවක් මිලදී ගන්න. අපි තීරණයක් ගත්තා රක්ෂණයෙන් ලැබෙන මුදල සීනෝර් ආයතනයට ලබා දෙන්න, සීනෝර් ආයතනයෙන් අලුත් බෝට්ටුවක් ලබා දෙනවා. සාමාන්‍ය බෝට්ටුව ලක්ෂ 4.50ක් ලක්ෂ 5ක් විතර යනවා. ඉන්ෂුරන්ස් එකෙන් එයාට හම්බෙන්නේ ලක්ෂ 2යි නම් ඒක සීනෝර් ආයතනයට දීපුවාම සීනෝර් ආයතනය ඉතුරු ලක්ෂ 3 දරලා ලක්ෂ 5ක බෝට්ටුවක් එයාට ලබා දෙනවා. එයාට ඉන්ෂුරන්ස් එකෙන් ලැබෙන්නේ ලක්ෂ 4යි නම් ඉතුරු ලක්ෂ දරලා අලුත් බෝට්ටුවක් ලබා දෙනවා. අපිට අවශ්‍යකම තිබෙන්නේ එයාගේ කර්මාන්තය නිරන්තරයෙන් යෙදීම සඳහා අවශ්‍ය වන බෝට්ටු ලබා දීම. එතන මම හිතන්නේ ඒක තමයි අපි ඒ හින්දා බෝට්ටු විනාශ වුණු හැම කෙනාටම ඉන්ෂුරන්ස් එක ලබා දෙන මුදලටින් සීනෝර් ආයතනයෙන් අපි බෝට්ටුවක් ලබා දෙනවා. සීනෝර් ආයතනයට අවශ්‍ය වන මුදල් ටික අපි ලබා දීලා තියෙනවා. ඊළඟ දැල්ලා අම්පන්න නැති වෙලා තියෙනවා. මම බැලුවා කරිඳ ධීවර කර්මාන්තයේ යෙදෙන ධීවරයෙකුගේ එක පීස් එකක් සඳහා රුපියල් 20,000ක් යනවා කියලා දෙනවා. රුපියල් 20,000ක් යනවා. අපි තීරණය කරලා තියෙනවා ඒ දැල්ලා අම්පන්න නැති වුණු හැම කෙනාටම පීසස් පහක් දෙන්න. ඒ සඳහා රුපියල් ලක්ෂයක වවුචරයක් දෙනවා. මුහුදු ධීවර කර්මාන්තයේ යෙදিলা ඉන්නවා නම් ඒගොල්ලන්ට පීස් පහක් ලබා දෙනවා. ඒකට ලක්ෂයක් ඕන. ලක්ෂක වවුචරයක් දෙනවා. ඒ වවුචරය ගිහලා දුන්නාම සීනෝර් එකෙන් දැල් පීස් පහක් ගන්න පුළුවන්. අපිට අවශ්‍යකම තිබුණ මොකටද? ඒ දෙන ලක්ෂය දැල් වලටම යොදවන්න ඕන. මොකද අපිට අවශ්‍ය මේ කර්මාන්තය දියුණු කරන්න. ඒ නිසා තමයි ඉන්ෂුරන්ස් එකෙන් ලැබෙන මුදල බෝට්ටුවකටම යොදවන්න ඕන. ඒ නිසා තමයි බෝට්ටුවක් දෙන්නේ. ඒ අනුව තමයි අපි දැලක් දෙන්න තීරණය කරලා තිබෙන්නේ. ඒ වගේම තවත් විශාල ප්‍රමාණයක් අපි බෝට්ටු වලට විවිධ වර්ගයේ හානි වෙලා තියෙනවා. සීනෝර් ආයතනය විශේෂ කණ්ඩායමක් අර විශාල මේ මෙහෙයුමක් දියත් කරනවා. සීනෝර් ආයතනය විසින් ඒ ආපදාවට ලක් වෙලා තියෙන මුළුමනින්ම හානි වෙලා නෑ. නමුත් පොඩි පොඩි තැන්වල ඩැමේජ් වෙලා තියෙනවා. ඒ සියලු බෝට්ටු ටික සීනෝර් ආයතන විසින් නොමිලේ හදා දීම සඳහා සීනෝර් ආයතනයට අපි සල්ලි වෙන් කරලා තියෙනවා. ඒක තමයි කරිදිය ධීවර කර්මාන්තය යළි ප්‍රතිස්ථාපනය කිරීම සඳහා අපි සකස් කරලා තියෙන වැඩපිළිවෙල. ඊළඟ මිරිදිය ධීවර කර්මාන්තය. එතකොට සීනෝර් ආයතනයට ගොඩක් වැඩ එනවනේ දැන් බෝට්ටු හදන්න නේද? ලොකු වැඩ දැල් හදන්න වැඩ ගොඩක් තියෙනවා. එහෙනම් මම හිතන්නේ මිරිදිය කර්මාන්තේ බර අපි සීනෝර් ආයතනයට දෙන්නේ නෑ. මිරිදිය කර්මාන්තය අපි කරන දේ තමයි ඔරුවක් නැති වෙලා තියෙනවා නම් සම්පූර්ණ වශයෙන් ඔරුව හානි වෙලා තිබෙනවා නම් රුපියල් ලක්ෂයක් දෙනවා එයාට අලුත් ඔරුවක් මිලදී ගැනීම සඳහා අවශ්‍ය වන ආධාරයක් ලෙස. රුපියල් ලක්ෂයක් ලබා දෙන ඔරුවක් නැති වෙලා තිබෙනවා. ඒගොල්ලන්ටත් දැල් පීස් ප්‍රමාණයක් දෙනවා උපරිම පහ දක්වා. අපිට ධීවර අමාත්‍යාංශ කැඳවපුවාම අපිට කියලා තියෙනවා. ඒ වගේ විශේෂම ධීවර සමිති තියෙනවා. මේ ධීවර සමිතිවල ඒ ඒ එක එක ධීවරයාට හිමි අහිමි වුණු ධීවර දැල් පිළිබඳ අදහසක් තියෙනවා කිව්වා. එතකොට අපි ඒ අදාළ ධීවර දැලටම දෙන්න පුළුවන්. එයාගේ දැල් දෙකයි නම්, එයාගේ දැල් පහයි නම් අපිට හරියටම ගණන් කරලා දෙන්න පුළුවන්. මොකද ඒකේ දත්ත තියෙනවා කියලා ධීවර කටයුතු අමාත්‍යාංශ අපිට කිව්වා. මොකද හැම වැවක් යටතේම ධීවර සමිතියක් තියෙනවා. ඒ සමිතිය යටතේ තියෙනවා ඒ ඒ ධීවරයට හිමි දැල් ප්‍රමාණය. අන්න ඒ අනුව කවර හෝ ධීවරයකට දැල් අහිමි වෙලා තිබෙනවා නම් රුපියල් 75,000 එක දැලකට රුපියල් 15,000 ගානින් දැල් පහක් දක්වා උපරිමයකට ලබා දෙන්න අපි තීරණය කරලා තිබෙනවා. මිරිදිය කර්මාන්තය උඩට ගන්න. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නයක් වෙලා තිබෙනවා මිරිදිය කර්මාන්තේ සාමාන්‍ය මේ ධීවර සමිති යම් මුදල් එකතු කරලා තමයි ඒ වැවට මාළු පැටවු දාලා තියෙන්නේ. මොකද ඒවා දැන් අර ඉස්සර වගේ වැවක ගිහිලා ඕන කෙනෙකුට මාළු අල්ලන්න බෑ. දැන් තියෙන දේ තමයි ධීවර සමිතියක් තියෙනවා. ඒ ධීවර සමිතිය ලියා අපි තමයි ලාලේ කාලේ නේද ඕන තරම් ගිහිලා මාළු වල දැන් අල්ලන්න බෑ එහෙම. ඔව් අල්ලන්න බෑ. දැන් තියෙන ධීවර සමිතියක් තියෙන ඒ සමිතියේ සාමාජිකයන් විතර මාළු අල්ලන්න පුළුවන්. ඒ නිසා ඒ සමිතියම තමයි ඒ සාමාජිකයන් මුදල් එක් රැස් කරලා පැටවු දාන්නේ වැවට. එතකොට ඒකට ඒ අයට මුදලක් එනවා. නමුත් දැන් ගොඩක් තැන් වලින් ඒ ධීවර අමාත්‍යාංශයේ සාකච්ඡා කරන අපිට තේරුණා විශාල ප්‍රමාණයක් මේ වැව් ගලාගෙන ගියපු නිසා දාපු පැටවු වලින් 30ක් 35කට ආසන්න ප්‍රමාණයක් දැන් මේ සමහර වැව් වල ඔක්කොම ගිහිලා තියෙනවා. ඔක්කොම ගිහිලා තියෙනවා. ඒ නිසා දැන් අරගොල්ලෝ මුදල් දාලා තියෙනවා. හැබැයි පැටවු ලොකු වෙන්න පැටවු නෑ දැන්. ඒ නිසා ධීවර අමාත්‍යාංශයට අපි මුදල් වෙන් කරනවා. මේ ජලාශවලට, ඒ හානියට පත් වුණු ජලාශවලට දෙපාරක් ධීවර අමාත්‍යාංශයෙන් සල්ලි යොදවලා පැටවු ලබා දෙනවා.. මොකද අපිට ඕන කර්මාන්තය දියුණු කරන්න. දැන් පැටව් වලට සල්ලි දීලා වැඩක් නෑ. අපි තීරණය කරා වැව් වලට පැටව් ලබා දෙනවා. ඒතර පුළුවන්කම තියෙනවා අර මාස කීපයක් යනකොට අර අස්වැන්න මේගොල්ලන්ට ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් ඒ පැත්තෙන් අපි කරිදිය ධීවර කර්මාන්ත ගැන අපි කල්පනා, මිරිදිය ධීවර කර්මාන්ත ගැන අපි කල්පනා කරලා තියෙනවා. ඊළඟ විශේෂම ගත්තොත් ආපදාවට ලක්වුණු පාසල් සිසුන්ට අපි කලින්ම කිව්වා රුපියල් 25,000ක දීමනාවක් දෙනවා කිව්වා. පස්සේ ඔව්. ඒ කියන්නේ අපි දෙනවා කිව්වා රුපියල් 25,000ක දීමනාවක් දෙනවා කිව්වා. මේ රුපියල් 25,000ක දීමනාව ලබා දෙනකොට එකක් රුපියල් 10,000ක් අපි ජනාධිපති අරමුදලෙන් ලබා දෙනවා. රුපියල් 15,000ක් අපි භාණ්ඩාගාර සල්ලි වලින් ලබා දෙනවා. ඒක තමයි අපේ තීරණය තියෙන්නේ. තිබුණු ප්‍රශ්නේ තමයි දැන් මේ පාසල් ඒ දරුවා ආපදාවට ලක් වුණා කියලා කවුද හඳුනාගන්නේ? එතන අපිට හරි පැහැදිලි මේක විදුහල්පතිට හඳුනා ගන්න බෑ. අපි ගියාට පස්සේ අපි සාකච්ඡාවලදී තේරුණා. මොකද විදුහල්පති සීමාවේ නෙවෙයි තියෙන්නේ, ඉස්කෝලේ යට වෙලා නෑ, ගෙදර යට වෙලා තියෙනවා. එහෙම නැත්නම් ගෙදර යට වෙලා නෑ නේද, ඉස්කෝලේ යට වෙලා තියෙනවා. ඒ නිසා විදුහල්පතිට හොයාගන්න බෑ. ඒ නිසා අපි මේ කිව්වා ග්‍රාම නිලධාරි මහතුරු හරහා මේ සංඛ්‍යා දත ටික ගන්න කියලා. මොකද ඒගොල්ලෝ දන්නවා දැන් 25,000 දීමනාව දෙනකොට ඒගොල්ලෝ දන්නවා කවුද මේ කියලා. මොකද දැන්ට වාර්තා වෙලා තියෙන ප්‍රමාණය අනුව පවුල් 6,20,000යි. පවුල් 6,20,000 තමයි දැන්ට ආපදාවට ලක් වෙලා තියෙන කියලා වාර්තා වෙලා තියෙන්නේ. එතකොට මේ පවුල් 6,20,000ම ඉන්න දරුවෝ ඉන්නවා නම් අන්න ඒ දරුවන්ට ආපදාවට ලක් වුණු දරුවන්ට අපි රජයෙන් 15,000ක දීමනාවක් ලබා දෙනවා. ඒතර ඒ තොරතුරු එකතු කරගන්න පුළුවන් ග්‍රාම නිලධාරි මහත්තුරුන්ට. අන්න ඒ ග්‍රාම නිලධාරි මහත්තුරු ඒ තොරතුරු එකතු කරගත්තට පස්සේ ජනාධිපති අරමුදලට ලේසි. මොකද ජනාධිපති අරමුදලට පහළ යාන්ත්‍රණයක් නෑ. ඒතර පහළ යාන්ත්‍රණයේ තියෙන රාජ්‍ය යාන්ත්‍රණයට ග්‍රාම නිලධාරි මහත්තුරු එකතු කරලා ඒක ප්‍රාදේශීය ලේකම්තුමාලා හරහා ලබා දුන්නාට පසුව ඒ නාම ලේඛනයටම නැවත රුපියල් 10,000ක් ජනාධිපති අරමුදලෙන් ලබා දෙන්න පුළුවන්. එහෙම වුණාම මම හිතන්නේ අපිට රුපියල් 25,000 පාසල් දරුවෙකුට ලබා දෙන්න පුළුවන්. අපි උපරිම උත්සාහ කරන අලුත් පාසල් වාරය ආරම්භ කරන්න කලින් මේ මුදල් ලබා දෙන්න ඕන කියන ස්ථාවරයක අපි ඉන්නවා. ඒතර ඒක මම හිතනවා පාසල් ළමයි නැවත පාසලට යාම සඳහා. අපි දැන්ටමත් වෙන් කරලා තියෙනවා සමෘද්ධි සහ ළමයි 200ට අඩු පාසල් වලට රුපියල් 6,000ක දීමනාවක් ලබා දෙන්න. ඒවා කිසි දෙයක් කප්පාදු කරන්නේ නෑ. ඒ දීමනාව එසේම ලබා දෙන ගමන් මේ විශේෂ ආපදාව හේතු කොටගෙන අපි ඒ ළමුන්ට ඒ රුපියල් 25,000 දීමනාව ලබා දෙනවා. ඒකට අවශ්‍ය මුදල් ප්‍රතිපාදන මේ පරිපූරක ඇස්තමේන්තුව තුළ තිබෙනවා. ඊළඟ විශේෂම ගත්තොත් ව්‍යාපාරික ගොඩනැගිලි, ව්‍යාපාරික ස්ථාන. ව්‍යාපාරික ස්ථාන ගත්තාම අපි දැක්ක කර්මාන්ත අමාත්‍යාංශයේ ඒගොල්ලෝ 16 වෙනිදා දක්වා සකස් කරලා ලබා දුන්නා රෙජිස්ටර් වෙන්න කියලා. ඒ අනුව රෙජිස්ටර් වෙලා තියෙනවා තනි ව්‍යාපාර, ක්ෂුද්‍ර ව්‍යාපාර සහ සුළු ව්‍යාපාර. තනි ව්‍යාපාර, ක්ෂුද්‍ර ව්‍යාපාර, තනි ව්‍යාපාර, ක්ෂුද්‍ර ව්‍යාපාර සහ සුළු ව්‍යාපාර කියලා වර්ග තුනක් ඒගොල්ලෝගේ අනුව තියෙනවා. ඒ වර්ග තුනේ දැන්ට ලියාපදිංචි වෙලා තියෙනවා 9600ක් වගේ. හානි වුණා යයි කියලා. අපි තීරණය කළා තියෙන්නේ 9600ටම ලක්ෂ දෙක ගානේ ලබා දෙන්න. ඒක මම හිතන්නේ අපි දැන් මුදල් කර්මාන්ත අමාත්‍යාංශයට එව්වා. ඒක හරි ලේසි. ඒක මම හිතන්නේ හරි ලේසි. ඒගොල්ලෝ ඩේටා එකතු කරලා තිබෙන්නේ ඒගොල්ලන්ගේ නිලධාරීන්ගේ අධීක්ෂණය යටතේ. ඒක පද්ධතියකට එකතු කරලා තියෙන ඇකවුන්ට්ස් නම්බර් එක තියෙනවා. ඒ නිසා ඉතා ඉක්මනින්ම අපිට ඒ සල්ලි ටික යවන්න පුළුවන්. එඳා යලි මේ කර්මාන්ත වලට සුළු තනි කර්මාන්ත වලට පණ දීම සඳහා මේ ලක්ෂ දෙකක දීමනාව අපි ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. ඊළඟ අපි තවත් එකක් දකිනවා බිල්ඩින් වලට විශාල හානියක් වෙලා තියෙනවා මේ කර්මා ඒ කියන්නේ ව්‍යාපාර ගොඩනැගිලි වල. ගොඩනැගිලි වලට හානි වෙලා තියෙනවා. එතකොට ගොඩනැගිලි වලට එයාට ගෙයකුත් තියෙනවා, කඩේකුත් තියෙනවා. එතකොට ගේ එයාගේ හොඳින් තියෙනවා, හැබැයි කඩේ යට වෙලා තියෙනවා. අපි ඒගොල්ලන්ගේ බිල්ඩින් එක හදන්න දෙන්න ඕන. අපි ඒ නිසා තීරණය කළා තිබෙනවා ආපදාවට ලක් වුණු, මොකද අර්ධ හානි වලට ලක් වෙලා තියෙන බිල්ඩින් වලට ආරම්භයක් ලෙස ලක්ෂ පහ ගානේ ඔක්කොටම දෙනවා. ලක්ෂ පහ ගානේ දෙනවා. කවුරු හරි කියනවා නම් තමන්ගේ ලක්ෂ පහ ප්‍රමාණවත් මදි කියලා, ඒක තක්සේරු කරලා උපරිම ලක්ෂ 50 දක්වා දෙනවා. තක්සේරු නොකර දෙනවා. කිසිදු තක්සේරුවකින් තොරව එයාගේ බිල්ඩින් එකට හානියක් වෙලා තිබෙනවා නම් රුපියල් ලක්ෂ පහක දීමනාවක් ලබා දෙනවා. කවුරු හරි කියනවා නම් තමන්ට ලක්ෂ පහ ප්‍රමාණවත් නෑ තමන්ගේ හානියට අනුව නම්, එයාට කියන්න පුළුවන් මට ලක්ෂ පහ එපා, මගේ එක තක්සේරු කරන්න. පහත් අරගෙන තක්සේරු කරන්න බෑ.. පහ මූලික වටේ ගන්න කැමති හැම දෙනාටම ලක්ෂ 5 ගන්න පුළුවන්. නෑ, තමන්ගේ හානිය ලක්ෂ 5ට වඩා ලොකුයි කියලා හිතනවනම්, තමන්ගේ ව්‍යාපාරික ස්ථානට වෙලා තියෙන හානිය ලක්ෂ 5ට වඩා වැඩි කියලා හිතනවනම්, එයාට අපි තක්සේරු කරාට පසුව ලක්ෂ 50 දක්වා ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. ඒතර මම හිතන්නේ ඒ ව්‍යාපාරික ස්ථානවලට ව්‍යාපාර ස්ථාන ගොඩ නැගීම සඳහා ඒ කාර්යය ප්‍රමාණවත්. ඊළඟ තව කර්මාන්ත අමාත්‍යාංශ රෙජිස්ටර් නොවුණු හැබැයි ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල වෙළඳ බලපත්‍ර ගත්තු මේ වගේ සුළු ව්‍යාපාරිකයන් විශාල ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඔයගේ දත්ත හරියටම එකතු වෙලා නැහැ. ඒ නිසා දත්ත එකතු වෙන්නේ නැතුව අපිට ඒක තීරණයක් ගන්න බෑ. හැබැයි අපි ආණ්ඩුවක් හැටියට ඉන්නවා කඩයක් කරා ගමක. කඩේ බඩු ඔක්කොම ගියා. එයාට ආපහු කඩේ පටන් ගන්නේ කොහොමද? පොඩි ව්‍යාපාරයක් කරමින් හිටිය. නේද? අපි හිතමු මාළු ලෑල්ලක් කරා. එයාගේ මාළු ලෑල්ලේ හට් එක ගලවගෙන ගියා. හැබැයි රෙජිස්ටර් වෙලා නෑ. හැබැයි එයාට නැවත හට් එකක් හදාගන්න ඔය ව්‍යාපාරය පටන් ගන්න. ඒකට ආණ්ඩුව ආධාර කරන්න ඕන. හැබැයි ඒ පිළිබඳ පූර්ණ දත්ත නැති නිසා හෙට අපි සියලුම දිස්ත්‍රික් ලේකම්වරු කැඳවලා තිනවා. ඒ දිස්ත්‍රික් ලේකම්වරුන්ට ප්‍රාදේශීය වශයෙන් තිබුණු අර කර්මාන්ත අමාත්‍යාංශ රෙජිස්ටර් නොවුණු ප්‍රාදේශීය වශයෙන් තිබුණ ව්‍යාපාර ස්ථාන පිළිබඳ අපිට වාර්තාවක් අරගෙන ඒකටත් අපි ඒ ව්‍යාපාර නැවත නගා සිටුවීමට අවශ්‍ය වෙන දීමනාවක් ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. මා දැනට ඒ දීමනාව ගැන කියන්න බැරි. ඔව්, ගඩොල් පෝරණුවක් ගහගෙන ගිහලා තියෙනවා නම් නේද? එයාට නැවත ගඩොල් නේද? එයා ශ්‍රමය දාලා සමහර ඒවා මම දන්නා මේ ණයට අරගෙන මේවා කරලා තියෙන්නේ. ඒතර ඒගොල්ලන් නැවත ව්‍යාපාරය පටන් ගන්න අපි කරන්න ඕනකම තියෙන දේ ඒගොල්ලන්ට ආධාරයක් ලබා දිය යුතුයි. හැබැයි ආධාරය ලබා දීම සඳහා ඒ කොච්චර ප්‍රමාණයක්ද කියලා තීරණය කරන්න අපිට අවශ්‍යකම තියෙන කොච්චර ප්‍රමාණයකට හානි වෙලා තියෙනවද කියලා හෙට දිසාපතිතුමාලා දිස්ත්‍රික් ලේකම්තුමාලා ඒක අරන් ආවට පස්සේ අපිට ඒ පිළිබඳ තීරණයක් ගන්න. ඊළඟ මහා පරිමාණ ව්‍යාපාර තියෙනවා. විශේෂයෙන් විශ්ව වගාව වගේ ඒවා විශාල මිල අධික ව්‍යාපාර. ඒතර මේ ව්‍යාපාර වලට ප්‍රධාන ප්‍රශ්නේ තමයි නැවත මේක ආරම්භ කිරීම සඳහා අවශ්‍ය වෙන වර්කින් කැපිටල් එක. ඒක ලබා දෙන්න ඕනකම. ඒගොල්ලන්ට වැඩ කරගන්න සල්ලි නෑ. අපි තීරණයක් ගත්තා මෙහෙම. ඒගොල්ලෝ ගොඩක් ඔය ඉස්සෝ ඒ කට්ටියත් එක්ක අපි සාකච්ඡා කරා. ඒගොල්ලන් ආපු යෝජනා තමයි ඒගොල්ලන්ට සහනශීලී ණයක් ලබා දෙන්න කියන එක. ඒගොල්ලෝ යෝජනාව තියෙනවා සහනශීලී ණයක් ලබා දෙන්න. ඒත් අපි තීරණය කළා තියෙනවා සහනශීලී ණයක් ලබා දෙන්න. එකක් අර පොඩි අයට ලක්ෂ දෙකහමාර සිට ලක්ෂ 10 දක්වා. ලොකු අයට මිලියන 25 දක්වා ලක්ෂ 250 දක්වා ණයක් ලබා දෙනවා. ණය ලබා දෙනකොට ආණ්ඩුව පොලියක් අය කරන්නේ නෑ. ආණ්ඩුව මුළුමනින් මේ මුදල් ටික බැංකුවට ලබා දෙනවා. බැංකුව හරහා තමයි මේක දෙන්න ඕන. මොකද හරියට ඒගොල්ලෝ පරණ ගිණුම් බලලා ඒගොල්ලෝ දන්නවා මේ ව්‍යාපාරෙට මිලියන 25ක් ඕනද මිලියන 10ක් ඕනද කියන ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලන්ගේ ගනුදෙනුකරුවන් නිසා. ඒතකොට බැංකුවට පුළුවන් තීරණය කරන්න. අපි මොකද කරන්නේ? අපි බැංකුවට සල්ලි ලබා දෙනවා. බැංකුව විසින් ඒගොල්ලන්ගේ පරිපාලන වියදම් වලට අදාළ වෙන පරිදි ඒ පොලියට දෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් ඒගොල්ලෝ හිතනවා සාමාන්‍යයෙන් ඉස්සර නම් පරිපාලන වියදම් ලෙස ඒගොල්ලෝ 3%ක වගේ පොලියක් ගන්නවා. ඒ කියන්නේ ආණ්ඩුව තමයි බැංකුව හරහා තමයි මේ ණය යෝජනා ක්‍රමය ක්‍රියාත්මක කරන්නේ. ආණ්ඩුව බැංකුවට සල්ලි දෙනවා. බැංකුව තමන්ගේ මේ ව්‍යාපාර හානි වුණු අයට ඒ තක්සේරු අනුව ඒගොල්ලෝ මුදල් ලබා දෙනවා. බැංකුවට යනවා මේකේ කාර්ය මේ වියදම් පරිපාලන වියදමක් යනවා. ඒ වියදමට සරිලන පොලියක් බැංකුව ඇතුළු කරයි. මං හිතන්නේ 2%ක 3ක වගේ පොලියක් බැංකුව අය කරයි. ඒ අය කරලා මේ ණය මුදල් ලබා දෙනවා. ඒ වගේම මාස 6ක ග්‍රේස් පීරියඩ් එකක් ලබා දෙනවා. මාස 6කින් පසුව තමයි ඒගොල්ලෝ ගෙවන්න පටන් ගන්න ඕනකම තිබෙන්නේ. ඒතර මම හිතනවා මේ සුළු හා පරිමාණ ව්‍යාපාරිකයන්ට අපිට මිලියන 25ක් වන්දි ලෙස ගෙවන එක ලේසි සාධාරණ අමාරුයිනේ. ඒක අපි දන්නවා කවුරුත්. ඒ නිසා අපි කරන්න ඕන කම මේ ව්‍යාපාර නැගීම සඳහා අත දෙන්න. ඇත්ත ගත්තොත් ආණ්ඩුවෙන් දෙන්නේ පොලි රහිතව. නමුත් බැංකුව හරහා තමයි මේ ණය ලබා දෙන්න ඕන. බැංකුව තමන්ගේ පරිපාලන වියදම් සඳහා යම් පොලි අනුපාතයක අය කරයි. ඉතින් අපි හිතන 2%ක් 3ක් අතර පොලි අනුපාතයකට මේවා ලබා දෙයි කියලා. එතකොට අපිට පුළුවන් ඔය මිලියන 25 දක්වා ණය යෝජනා ක්‍රමයක් හදලා තියෙනවා. එවැනි ව්‍යාපාර යළි නගා සිටුවන්න. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ ඔව් මම දැන් මේකෙත් අපි ප්‍රවේශම් වෙනවා මෙහෙම. මේක අපි ප්‍රවේශම් වෙනවා අපේ ඉන්ෂුරන්ස් අපේ රක්ෂණ පොලිසි එකේ ප්‍රශ්නයක් තියෙනවනේ. ඒ කියන්නේ අපි දෙනවා බිල්ඩින් එකට. ඒක අඩු කරලා තමයි රක්ෂණය දෙන්නේ. ඉතින් එහෙම පොලිසි එකක් අපි නෑ. අපි ඒක වෙන විදියකට ඒක කළමනාකරණය කරන්න. එතකොට අන්න එයාට පුළුවන් භාණ්ඩ ගිහිලා තියෙනවා නම් මම අර කලින් කිව්වේ පැකේජ් එකක් දැන්ට ලක්ෂ 2ක් දෙනවනේ අර තනි ක්ෂුද්‍ර සුළු කියන එක ලක්ෂ 2ක දීමනාවක් දෙනවනේ. අන්න ඒ දත්ත ටික අපිට එකතු වුණාම ඒ හානියට යම් දීමනාවක් අපි ලබා දෙන්න පුළුවන්. හැබැයි මම කියන්නේ ඒක මුළුමනින්ම තක්සේරු සහිත දීමනාවක් නොවෙන්න පුළුවන්. හැබැයි දීමනාවක් අපි ලබා දෙනවා. ඒ ලබා දෙන්න නම් අපිට මේ දත්ත ටික ඔක්කොම එකතු වෙන්න ඕනකම තිබෙනවා. ඉතින් අපි හිතනවා හෙට අපිට ඒ ගැන තීරණයක් ගන්න පුළුවන් වේවි කියලා. ඒතර ඒගොල්ලන්ට අපි ලබා දෙනවා. ඒගොල්ලන්ගේ හැබැයි ඉදිකිරීම සඳහා මං කලින් කිව්වේ. ඒගොල්ලන්ගේ බිල්ඩින් එකට හානි වෙලා තියෙනවා නම් ආරම්භයක් ලෙස ලක්ෂ 5ක් දෙනවා. ලක්ෂ 5 ඒගොල්ලන් ප්‍රමාණවත් නෑ කියලා හිතනවා නම් නේද, ඒගොල්ලන්ට තක්සේරු කරලා ලක්ෂ 50 දක්වා නැවත බිල්ඩින් එක හදා ගැනීම සඳහා දීමනාවක් ලබා දෙනවා. ඒතර මම හිතන්නේ මේ ව්‍යාපාර ටික නැවත ඔව්. ඔව්, අනිවාර්යෙන් නේද? අපි එක බලමු ආපු දත්තත් එක්ක බලලා නේද? අපි දීමන. අපි අපේ අරමුණ මොකද්ද? අරමුණ මේ ව්‍යසනයට පත් වුණු අයගේ ජීවිතය යළි නගා සිටුවීම සහ සමහර තැන්වල තිබුණාටත් වඩා වැඩියෙන් උඩට අපි ගේන්න ඕන. ඒක තමයි ආණ්ඩුවක වගකීම. එහෙම නැත්නම් ඒගොල්ලෝ අත්හරින්න බෑ. ඔයගොල්ලෝ ගඟ අයිනේ හදන් හිටියේ කියලා අපිට අත්හරින්න බෑ. අපි මේකෙදි අනවසර කියලා සැලකිල්ලට භාජනය කරන්නේ නෑ. අපේ වගකීම තමයි අනවසර ඉදිකිරීම තියෙන හානි වෙලා තියෙනවා නම් ගෙවන්න ඕන. හැබැයි අභිප්‍රාය අනවසර කෙනා අයින් කරගන්න එක තමයි අපේ අභිප්‍රාය. ඒ නිසා මම හිතන්නේ ඒක තමයි අපි ඒ සඳහා තිබෙන යෝජනාවලිය. ඊළඟ ප්‍රධාන එක. ඊළඟ ප්‍රධානම එක තමයි නිවාස ප්‍රශ්නය. නෑ, ඇත්තටම ඔව්, ඔබතුමා ඔව්, ඇත්තටම රවි කරුණානායක මන්ත්‍රීතුමා මතු කරන එක ඇත්ත. මේකට යම් කාල රාමුවක් අවශ්‍යයි. නැත්තම් මේක ඇදගෙන යන්න ඉඩ තියෙනවා. ඒක මම කිව්වා ලක්ෂ 5 දාපුවාම මම හිතනවා 80ක් විතර මෙතන යයි කියලා. ඒතර අපිට නැත්තම් මේ හැම කෙනාම තක්සේරු කර කර දෙන්න ගියොත් ගෙවල් විතරක් වාර්තා වෙලා තියෙන 1,20,000ක් විතර. මේ හැම ගේම තක්සේරු කරන්න ගියොත් මේක කරන්න හම්බ වෙන්නේ නෑ. ඒතර අපි ඉස්සලා යම් සාධාරණ සමහර අයට වැඩි වෙන්න පුළුවන්, සමහර අයට අඩු වෙන්න පුළුවන්. නමුත් අපි ලක්ෂ 5ක දීමනාවක් දෙනවා කිව්වහම මම හිතන්නේ 80ක් විතර මෙතනින් එළියට වැටෙයි කියලා. ඒ ලක්ෂ 5 අරගෙන ඒගොල්ලන් ප්‍රමාණවත් කියලා හිතනවා. ඉතුරු ටික අපිට තක්සේරු කරලා දෙන්න පුළුවන්. එතකොට මං හිතන්නේ අපි කාර්යක්ෂම කරගන්න පුළුවන්. ඒත් ඔබතුමා මතක් කරන එක ඇත්ත. හැබැයි කාල රාමුවක් අවශ්‍යයි. හැබැයි අද සිකුරාදා අද අපි කිව්වට පස්සේ සඳුදා ගිහිල්ලා ලැබුණාද කියලා අහන්න නම් එපා. නෑ, ඒක සාධාරණ නෑනේ. නේද? එහෙම අහනකොට තමයි ප්‍රශ්නේ එන්නේ. අද සිකුරාදා මේක සම්මත කරනවා. හරිද? සඳුදා ගිහිල්ලා අහනවා ලැබුණාද පොතෙත් ලියා ගන්නවා. ඇත්තටම අපි මේකට මොකද්ද? ඕරිසිල් මහත්තුරු ටික පත් කරන්න හිතන් ඉන්නවා. මේක විමර්ශනය කරන්න ඕන මේක යනවද කියලා. ඉතින් මම කියන්නේ මෙහෙම කරන්න එපා. මේ ඔක්කොම රැස් වෙන මොකද්ද? හැම දිස්ත්‍රික්කෙම දිස්ත්‍රික් ආපදා කළමනාකරණ කමිටුව තියෙනවා. ප්‍රාදේශීය කළමනාකරණ කමිටුව තියෙනවා. ඔබතුමාලා ඒකට සහභාගී වෙන්න. ඒකට මේ අදාළ නිලධාරීන් ඔක්කොම එනවා. මේ පිටින් යන්න ඕනේ, මේ කොළඹින් යන්න ඕනේ නෑ, මාතලේ මොකද වුනේ කියලා බලන්න. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට මේ නිලධාරීන් ඔක්කොම එනවා. තමුන්නාන්සේලාගේ මන්ත්‍රීවරුත් එනවා. එතන මේ ප්‍රශ්නේ ගන්න. 25,000 මේ ග්‍රාම සේවා වශයෙන් මෙන්න මේ අයට ලැබිලා නෑ, මොකද? ඒ වගකීම් නිලධාරී එතන ඉන්නවා. ඒකට ඇත්ත ප්‍රශ්නේ විසඳන්න නම් තියෙන ක්‍රමයක් තියෙනවා. මම හිතන්නේ මේ ආපදා කළමනාකරණ කමිටුව මම දන්නා බදුල්ලේ එහෙම කාලයක් හැමදාම රෑ 7ට රැස් වුණා. උදේ 7යි රෑ 7යි දෙකටම රැස් වුණා. ඉතින් දිනපතා රැස් වෙනවා මේවා. දැන් නම් දිනපතා රැස් වෙන්න අවශ්‍ය නෑ නේද? දැන් දවසක් කර දවසක් බදුල්ලේ ආපදා කළමනාකරණ කමිටුව රැස් වෙනවා. ඉතින් එතෙන්ට තමුන්නාන්සේලා යන්න විපක්ෂයේ හැටියට අපි හැමදෙනාම අභිප්‍රාය වෙන්න ඕන මොකද්ද? කොතනක හරි මේ දීමනාව ලැබෙන්නේ නැත්තම් ලැබෙන තැන් ටික බලලා එතන ගිහලා නිලධාරි මහත්තුරු ගන්න ඇයි මේ ලැබෙන්නේ නැත්තේ? ඔව් ඒක නේ ඉතින් එන්නේ නැත්තම් එහෙම මේ බදුල්ලේ අපේ සමන්ත ඇමතුමා කියන කවුරුත් එන්නේ නැහැ කියලා. ඉතින් ඇවිල්ලා බලන්න මේක ඇත්තටම පුරවැසියන්ට ලබා දෙන්න නම් කළ යුත්තේ කුමක්ද? ඊට වගකිව යුතු නිලධාරි. ඒ නිලධාරීන් එක්ක හමුවක් තියෙනවා ආපදා කළමනාකරණ කමිටුව. ඒ කළමනාකරණ කමිටුවට ඔක්කොම එනවා. ඉතින් අපි මෙතන පාර්ලිමේන්තුවේ අපි තමුන්නාන්සේලා ඔක්කොම එකතු වෙලා මේක අනුමත කරලා දීලා තියෙන පාර්ලිමේන්තුවේ. එතන එතෙන්ට ගිහිල්ලා අහන්න ඕනේ මේක ලැබුණාද නැද්ද? ලැබිලා නැත්තේ මොකද්ද? කීයකට ලැබුණාද? කොහෙද නැත්තේ? එහෙමනේ ප්‍රශ්නේ ඇත්තට කෙරෙන්න ඕන නම් කරන්න ඕනකම තියෙන එකනේ. ඇත්තට මේ පුරවැසියන්ට මේ දීමනාව ලබා දීමේ අවංක සද්දුවමනාවක් නම් තියෙන්නේ ආපදා කළමනාකරණ කමිටු වලට ඇවිල්ලා ප්‍රශ්නේ අහන්න. වෙන ව්‍යාජයක් නම් තියෙන්නේ පාරෙන් පාරට ගිහිල්ලා කොලේ ලියාගෙන එන්න ලැබුණා නැද්ද කියලා. ඒවා බොරු. හොඳ ඒවා ඇත්ත වුවමනාව නෙවෙයි ඒකේ තියෙන්නේ. ඇත්ත වුවමනාව නේද? මනෝ මන්ත්‍රී සහභාගී වෙනවා. ඔබතුමාට පුළුවන් ඔබතුමාගේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අදාළ ආපදා කළමනාකරණ කමිටුව රැස් වෙන ප්‍රශ්න අහන්න පුළුවන්. නිලධාරීන් අපි ඔක්කොම එකට එක අහමු. මොකද අපි පාස් කරලා දීලා තියෙන මුදල් අදාළ විදිහට ගියාද නැද්ද කියලා සොයා බලන එක අපි හැම දෙනාගේ වගකීම. මොකද ගෙන් ගෙට ගිහිල්ලා කරමු මාස දෙකක් විතර ගිහිල්ලා ගෙන් ගෙට යමු. දැන් කමිටුවට යන්න. හරි මං අවංකව ඉල්ලා හිටින්නේ. ඒතර මේ ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන්. මොකද අපි හැම දෙනාටම ඕනකම තියෙන මේ කාර්යක්ෂම ලබා දෙන්න නම් ඒ ලබා දීම සඳහා කාර්යක්ෂම කරන ස්ථානය තමයි මේ ආපදා කළමනාකරණ කමිටුව. ඒක වැදගත් කියලා මං හිතනවා. ඊළඟ විශේෂයෙන්ම මා අවධානය යොමු කරන්න කැමති මේ නිවාස ප්‍රශ්නය. මම මේ පාර්ලිමේන්තුවේදී කිව්වා මේ පූර්ණ වශයෙන් නිවාස අහිමි වූ හැම කෙනෙකුටම ලක්ෂ 50ක් ලබා දෙනවා කියලා. ඊට අමතරව කිව්වා රජෙන් නිවසක් ලබා දෙන්න උත්සාහ කරනවා. රජෙන් නිවසක් ලබා දෙන්න රජෙන් ඉඩමක් ලබා දෙන්න උත්සාහ කරනවා. ඉඩමක් ලබා දෙන්න බැරි නම් ලක්ෂ 50 දක්වා සීමාවකට ඉඩමක් මිලදී ගන්න අවස්ථාව දෙනවා. ඔක තමයි අපේ යෝජනාව. මේ යෝජනාව ඇත්තට පූර්ණ වශයෙන් හානි වුණු අය. එතකොට පූර්ණ වශයෙන් හානි වුණු නිවාස තියෙනවා මං කලින් කිව්වා. පූර්ණ වශයෙන් හානි වුණු නිවාස තියෙනවා 6228ක්. නමුත් අපි මේක අධ්‍යයනය කරනකොට පූර්ණ වශයෙන් හානි වුණු නිවාස වලට පමණක් මේක යෝජනා කළා හරියන්නේ නෑ. පූර්ණ වශයෙන් හානි වෙලා තියෙනවා. හැබැයි හානි වුණු ගෙදරට එහා පැත්තේ නිවසට අර්ධ හානි වෙලා තියෙනවා. හැබැයි NBR එකෙන් කියනවා එයාට එතෙන්ට යන්න සුදුසු නෑ කියලා. තවම මේ හානි වුණු කලාපේ තව නිවසක් තියෙන නිවසට හානි වෙලා නෑ. හැබැයි අවදානම් කියලා කියනවා. එහෙම ගත්තම මං කලින් කිව්වා පූර්ණ වශයෙන් හානි වුණු නිවාස තියෙනවා 6228ක්, අර්ධ හානි වූ NBRO අවසර ලබා නොදෙන නිවාස තියෙනවා 4543ක්, හානි නොමැති නමුත් NBRO අවසර නොදෙන නිවාස තියෙනවා 6877ක්, මුළු ප්‍රමාණය තියෙනවා 17648ක්. දැන් අපේ ප්‍රතිපත්තිය මොකද්ද? අපේ ප්‍රතිපත්තිය තමයි මේ ඒ ඊට අමතරව තව මීට පෙර අවදානම් කලාප කියලා කියපු තැන් වල තව ගෙවල් තියෙනවා. ඒවා මේ සැරේ නාය ගිහිල්ලා නෑ. හැබැයි කලින් කියලා තියෙන මේක අධි අවදානම් කියලා. නේද? අපේ සමන්ත ඇමතුමා දන්නවා ඇති නේද? අධි අවදානම් කියලා කලාප තියෙනවා. නමුත් නාය ගිහිල්ලා නෑ මේ සැරේ. එතකොට මේ අවදානම් කලාප වල කාණ්ඩ හතරක් ඉන්නවා. පූර්ණ වශයෙන් නිවාස අහිමි වුණු අය, අර්ධ වශයෙන් හානි වෙලා අධි අවදානම් කලාප වල ඉන්න අය, හානි නොවි අධි අවදානම් කලාප වල ඉන්න අය, ඒ වගේ මේ සැරේ නා යාමට බඳුන් නොවුණු අධි අවදානම් කලාප වල ජීවත් වෙන අය ඉන්නවා. අපේ මුළු ප්‍රතිපත්තිය තමයි මේ සියලු දෙනාම අවදානම් කලාප වලින් යළි සුරක්ෂිත පළාත්වල පදිංචි කරවන එක. එතකොට පියවරෙන් පියවර පටන් ගන්නවා. පියවරෙන් පියවර පටන් ගන්නවා කියන්නේ මොකද්ද? මේ මා දැන් කලින් කියපු නායාමට භාජනය වුණු කලාපවල අර මං කියපු කාණ්ඩ තුනටම ඇතුළත් පවුල් 17648ටම මේ ලක්ෂ පනහේ දීමනාව ලබා දෙනවා. 17648. බිලියන 85ක් විතර යනවා. මේ කරන්න ඕන. මේක මේ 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 මා හිතන්නේ මේක අපි දැරිය යුතුයි මේ වියදමක් හැටියට. මොකද ජනතාවගේ ජීවිත කොතනින්ද අපි මිල කරන්නේ? ඒකට සීමාවක් නෑ. ඒ නිසා අපි පාර්ලිමේන්තුවක් හැටියට අපි හැම දෙනාගේම වගකීම තියෙනවා. මේ 17648ම එතනින් ඉවතට ගන්නවා අපි. ඊළඟ අපි හදලා තියෙනවා අර අධි අවදානම් කලාපේ ජීවත් වෙන අනිත් පවුල් වලට. 2026 වසරේ අපි දාලා තියෙනවා ඒකටත් ගෙවල් නිවාස 2000කට අපි දාලා තියෙනවා සල්ලි. ඒ දීමනාව තියෙන ලක්ෂ විසිපහේ දීමනාව. ඒක තව ප්‍රමාණයකින් වැඩි කරලා ඒ කණ්ඩායමත් අපි එළියට ගන්න උත්සාහ කරනවා. අපිට 26න් බැරි වෙයි 27 වෙනකොට අධි අවදානම් කලාපවල කිසිදු පවුලක් ජීවත් වෙන්න බැරි විදියට නීති සම්පාදනය කරනවා. එළියට ගැනීම සඳහා අවශ්‍ය වෙන මූල්‍ය පහසුකම ලබා දෙනවා. ඊළඟ මේ පූර්ණ වශයෙන් හානි වුණු ගෙවල් වල කුරුණෑගල වගේ පළාත් ගත්තොත් ගම් වතුරට යට වුණා, එයාට ඉඩම තියෙනවා. ඒවා මේ වගේ ගම් වතුරට යට වෙන මිසක් වාර්ෂික යට වෙන තැන් නෙවෙයි. ඒතර ඒගොල්ලෝ කැමති නම් ඒ ඉඩමටම යන්න. ඒවා NBR එකේ මුකුත් කියන්නෙත් නෑ, හානිදායකත් නෑ. එයාට දැම්මම පුළුවන් අපි පළමු පියවර තමයි මුළුමනින්ම නිවාසය අහිමි වුණු එහෙත් පදිංචි වීම සඳහා ඉඩම සුදුසු අයට ලක්ෂ 50 ලබා දෙනවා. එතන වාර්තා වෙලා තියෙන 2000ක් විතර ඉන්නවා කියලා. ඒ 2000 ඉක්මනින්ම අපිට ඉවත් කරගන්න පුළුවන්. ඊළඟ අපි හැම දිස්ත්‍රික් ලේකම්වරයෙකුට දැනුම් දීලා තියෙනවා ඒ පළාතේ තියෙන ඉඩම් හොයාගන්න කියලා. රජයේ ඉඩම්. සමහර ඒවා තියෙන පෞද්ගලික ඉඩම් තියෙන්නේ. ආ පෞද්ගලික ඉඩම් ඒගොල්ලන්ගේ එකඟතාවය මත අපි රජයට අත්පත් කරගන්න සැලසුම් හදලා තියෙනවා. මොකද ඉඩම් අවශ්‍යයි මේගොල්ලෝ පදිංචි කරවන්න. මොකද ගෙවල් 17000න් 2000ක් ගියොත් තමන්ගේ හිටපු තැනටම 15000කට අලුතෙන් ඉඩම් අවශ්‍යයි. ඒ නිසා ඒ අලුතෙන් ඉඩම් ලබා දීම සඳහා රජය සහ රජය විසින් අත්පත් කරගන්න ලබන, රජයට අත්පත් කරගත හැකි රජය විසින් අත්පත් කරගන්න ලබන ඉඩම් වල මේ පවුල් ඉතිරි 15000ම පදිංචි කරවන්න අපි සැලසුම් හදලා තියෙනවා. අන්න ඒ දක්වා ඒ පවුල් 17000ට මං කලින් කිව්වේ මාස 6කට රුපියල් 25000 ගානේ දීමනාවක් ලබා දෙනවා. නිවාසක කුලියට ඉන්න තමන්ගේ ඥාතියෙක් ගෙදර හිටියත් ඒක ලැබෙනවා. ඒතර මම හිතනවා මේ ඇති වුණු තත්ත්වය සැලකිය යුතු ප්‍රමාණයකින් අපිට. යථාවත් බවට පත් කරගන්න පුළුවන්කම තිබෙනවා. ඒ නිසා අපි මේ බිලියන 500 මේ පරිපූරක ඇස්තමේන්තු ඉදිරිපත් කරන්නේ ඒ ජනතාවගේ අපි මේක පියවර කීපයකින් අනුගමනය කරා. පළමුව අපි විශාල වෙහෙසක් දැරුවා මුදා ගන්න. පළමු වෙහෙස මුදා ගන්න. විශාල ප්‍රමාණයක් අපි මුදා ගන්න සමත් වුණා. දෙවැනි පියවර බවට පත් වුණේ අවතැන් වුණු ජනතාවට සුරක්ෂිත මධ්‍යස්ථාන වල ගෙන යාම, ආහාර පාන ලබා දීම, සෞඛ්‍ය ආරක්ෂණ ලබා දීම. ඒක ඒ පියවර අවසන් දැන්. තුන්වෙනි පියවර බවට පත් වෙන්නේ එය නැවත පදිංචි කරවීම. සහ ඒගොල්ලන්ගේ ජීවන උපාය සකස් කරලා දෙන එක. ගොවියෙක් නම් කෘෂි කර්මාන්තයට යොදවන එක. සත්ව පාලකයෙක් නම් ධීවර කර්මාන්තයට යොදවන එක. සුළු කර්මාන්තයේ යෙදෙන කෙනෙක් නම් ඒකට අවශ්‍ය වෙන සහාය දෙන එක. ඒගොල්ලන්ගේ ජීවන උපාය සම්පූර්ණ කරලා දෙන එක. ඊළඟ පියවර අවතැන් වුණු අයට අවශ්‍ය වෙන නිවාස ටික සකස් කරලා දෙන එක. ඊළඟ පියවර අපිට මෙවැනි ස්වභාවික ව්‍යසන වළක්වන්න බෑ. හැබැයි ස්වභාවික ව්‍යසන වලින් විය හැකි හානිය වැළැක්වීම සඳහා දිගු කාලීන විශේෂයෙන්ම මධ්‍ය කඳුකරයේ යළි යථාවත් කිරීම ඉලක්ක කරගත්තු දීර්ඝකාලීන සැලසුමක් සකස් කරලා ක්‍රියාත්මක කිරීම. ඒ නිසා ඉතාමත් විධිමත් පියවර ගණනාවකින් අපි මේකට ප්‍රවිෂ්ඨ වෙලා තිබෙනවා. මේ කිසිවක් ඒ වෙලාවේ දැනිලා ඒ වෙලාවේ හැංගිලා කරපු වැඩ නෙවෙයි. මේ හැම එකක්ම සැලසුම් සහගත කරපුවා. අපි හැමතැනම ගිහලා කතා කරේ මොකද්ද? ඉස්සෙල්ලා මේ ජනතාව පදිංචි කරවන්න ඕන. හැබැයි ජනතාව එතෙන්ට යන්න නම් එයාට ප්‍රවිෂ්ඨ මාර්ග අවශ්‍යයි. පාර නැතුව යන්න බෑ. ඒ නිසා මාර්ග සංවර්ධන අධිකාරිය, පළාත් මාර්ග සංවර්ධන අධිකාරිය, ප්‍රාදේශීය සභා මේ විශාල වෙහෙසක් දරලා පළාත් පාලන ආයතන වලට අදාළ පාරවල් මේ සියල්ලම සැලකිය යුතු ප්‍රමාණය, මං හිතන්නේ 90කට වඩා වැඩි ප්‍රමාණයක් ප්‍රතිසංස්කරණය කරලා හැම පුරවැසියෙකුටම ප්‍රවිෂ්ඨ මාර්ග හදලා දීලා තියෙනවා. ඒක වැදගත්. මේක යළි යථාවත් කරන්න. සමහර ඒවා තාවකාලිකයි. ඒක හරි. තව සමහර ඒවා තාවකාලිකයි. ඒ එහෙමනේ කරන්න ඕනකම තියෙන්නේ. ඒ ටික අපි කරලා දීලා තියෙනවා. ඊළඟ මේගොල්ලන්ට අවශ්‍ය වෙන විදුලිය සපයන්න ඕනකම තියෙනවා. තව විදුලි බල මණ්ඩලයේ නිලධාරීන්, එක නිලධාරි මහත්මයෙක් මිය ගියා පවා. නිලධාරීන් විශාල වෙහෙසක් දරලා මම හිතන්නේ හැමතැනම වගේ දැන් ගත්තොත් විදුලි බලය ලබා දීම යථාවත් කරලා තියෙනවා. ඒක අපේ දෙවෙනි පියවර. මේගොල්ලෝ යටිතල පහසුකම් හදන්නේ. තුන්වෙනි එක ජල සැපයීම. ආකාර තුනකට වතුර සපයා ගන්නවා ඒගොල්ලෝ. එකක් ජල සම්පාදන මණ්ඩලයෙන් වෝටර් බෝඩ් එකෙන්. දෙවෙනි එක ප්‍රජා ජල සංවර්ධන දෙපාර්තමේන්තුවෙන්. තුන්වෙනි එක ඒගොල්ලන්ගේ මූල ලිඳකින්. ඉතින් අපි වෝටර් බෝඩ් එකත් එක්ක කතා කරලා සියලුම ජල සැපයීම යථාවත් කරලා තියෙනවා. ප්‍රජා ජල සංවර්ධන ව්‍යාපෘති අර තැන් දෙක තුනක ජල මූලාශ්‍රයන්ට විශාල හානියක් වෙලා තියෙනවා. අනිත් ඔක්කොම අවසන් කරලා තියෙනවා. ඊළඟ ලින් පිරිසිදු කරන එක. හමුදාව ස්වේච්ඡාවෙන් අපේ පක්ෂය ඇත්තටම ගිහිල්ලා. ගෙවල් ගාන ගිහිල්ලා මේ ලින් ටික පිරිසිදු කරලා දීලා තියෙනවා. ඒ නිසා ඔවුන් යළි යථාවත් කරන්න ඒගොල්ලන්ට අවශ්‍ය වෙන පානීය ජලය ලබා දෙන්න ඕන. ඊළඟ සන්නිවේදනය. අපි අවස්ථා ගණනාවකදී නේද අදාළ සන්නිවේදන ආයතනත් එක්ක සාකච්ඡා කරලා අපි සන්නිවේදනය සපයලා දීලා තිබෙනවා. ඒ නිසා ඊළඟ අපේ ප්‍රධාන අභිප්‍රාය වෙන්නේ පාසල් ආරම්භ කිරීම. දැන් පාසල් 200ක ආසන්න ප්‍රමාණයක 600 ගාණක් ඇරලා නෑ සෙන්ට්‍රල් ප්‍රොවින්ස්. තාම කීපයක් තියෙනවා. ඒක ඉතා ඉක්මනින් අපි විවෘත කිරීම ඊළඟ අභිප්‍රාය. ඒ නිසා අපි මේ එකක්වත් මම නැවත කියන්නේ මේ දකින්නකොට හිතෙනකොට කරන ඒවා නෙවෙයි. අපි ඉතාමත් සැලසුම් සහගතව පියවරෙන් පියවර අපි මේ සැලසුම සකස් කරලා අද වෙනකොට මම හිතන්නේ ජීවිත යථාර්ථවත් කිරීමට අවශ්‍ය වෙන යටිතල පහසුකම් ටික සකස් කරලා දීලා තිබෙනවා. ආණ්ඩුවක් හැටියට අපේ වගකීම අපි නිසි පරිදි ඉටු කරා යැයි කියන තෘප්තියක් සහ වගකීමක් දැරුවා යැයි කියන වගකීම ඉටු කරා යැයි කියන හැඟීමක් අපිට තියෙනවා. අපි ඒක කරලා තියෙනවා. මේ ව්‍යසනය දෙස බලපුවාම බොහෝ අය හිතුවා තමන්ගේ ජන ජීවිතය යළි යථාවත් කරගන්න සැලකිය යුතු කාලයක් යැයි කියලා. පාර විවෘත වෙන්න, විදුලිය ලබා දෙන, විදුලිය හයිට්‍රේෂන් කණු ගලවගෙන ගිහිලා තිබුණේ. නේද? වෝටර් බෝඩ් එකේ නේද? වෝටර් ඒ කියන්නේ පොම්ප මැෂින් ඔක්කොම ගලවගෙන ගිහිලා තිබුණා. එහෙම තිබුණේ. පාරවල් බෝක්කු පිටින් ගලවගෙන ගිහිලා තිබුණා. හරිද? අපිට ඉන්දියානු රජයෙන් විශේෂම තාවකාලික පාලම් ලබා දුන්නා. අපේ හමුදාව ගාව තිබුණා. RDA එකේ තිබුණා. ඒ වගේම තාවකාලික පාලම් ස්ථාපිත කරා. බලන බලන තැන. ඒ කියන්නේ අපි බැලුවා අපි ගාව තියෙන පාලම් සංචිතය අවශ්‍ය වෙන තැන් ටික බැලුවා. RDA එකෙන් අවශ්‍ය වෙන සැලැස්ම හැදුවා. ඒ සැලැස්මට අපි අවශ්‍ය වෙන තාවකාලික පාලම් ටික යොමු කරා. ඉතාමත් සැලසුම් සහගතව මේ රට යළි යථාවත් බවට පත් කිරීම සඳහා අපි ඉටු කරලා තිබෙනවා. මා හිතනවා තව ඉස්සරහට අපිට යන්න ඕනකම තියෙනවා. දැන් මේ පාරවල් ටික ස්ථාවර පාරවල් බවට පත් කරන්න ඕන. ඒ සඳහා RDA එක දැන්ට ඇස්තමේන්තු හදලා තිනවා බිලියන 190ක් වැය වේවි කියලා RDA එක කියනවා තමන්ගේ පාරවල් ටික හදන්න. ඒකට වෙන් කරලා තියෙන මුදල් වලින් කොච්චර ප්‍රමාණයක් ගන්න පුළුවන්ද? අමතර මුදල් මේ අතිරේක මේ පරිපූරක ඇස්තමේන්තුවේ ලබා දෙන්න අපි කල්පනා කරනවා. රේල්වේ එකට විශාල හානියක් සිද්ධ වෙලා තිබෙනවා.. ඒක ඇස්තමේන්තුව අපි හිතන්නේ ඉතාමත් හොඳින් අපිට සකස් කළ ඉතාම ලැබුණාම ඒ සඳහා අවශ්‍ය වෙන ප්‍රතිපාදන අපි ලබා දෙන සැලසුම් කළා. ඊළඟ විශේෂයෙන් ගත්තොත් වාරිමාර්ග දෙපාර්තමේන්තුව. වාරිමාර්ග දෙපාර්තමේන්තුව හානි වෙලා තියෙන තැන් ටික බලලා ඒකත් ලබන අවුරුද්ද ඇතුලේ ප්‍රතිසංස්කරණය කරන්න ඕන. අපි ආරම්භයක් ලෙස මේ මහ කන්නයට අවශ්‍ය වෙන ජල සැපයුම දුන්නත් දිගටම එහෙම දෙන්න බෑ නේද? ඊළඟ යල් කන්න එනකොට අපි තෝරාගෙන තියෙනවා කොයි වාරිමාර්ග පද්ධතිය ප්‍රතිසංස්කරණය කරන්න පුළුවන්. ඊළඟ මහ කන්න එනකොට අපි ඊළඟ මොන වාරිමාර්ග පද්ධතිය ප්‍රතිසංස්කරණය කරන්න කියලා ඒ ටික සකස් කරලා තිබෙනවා. ඊළඟ විශේෂයෙන්ම ගත්තොත් අපි අපේ සැලසුම් දෙපාර්තමේන්තුවේ නිලධාරි මහතුරු ඉතාමත් වෙහෙස දරලා මේ දෙපාර්තමේන්තු වල තොරතුරු ඔක්කොම එකතු කරලා පොඩි පොඩි පැකේජ් හදලා තියෙනවා. කවුරු ආධාරයක් දෙන්න ලෑස්ති නම් තැන තැන එවන්න එපා. අක්‍රමවත්ව වියදම් කරන්න එපා. ප්‍රතිඵලයක් නෑ. අපි දෙන්නම් මුදල කියන්නේ මුදලට අපිට අවශ්‍ය වෙන වැඩි. මෙන්න මේ වැඩේ අපිට කරලා දෙන්න මෙච්චර මුදලක් වේවි. අපි ආධාර ලබා ගන්න අපේක්ෂා කරනවා. මේ මුළු බරම අපේ භාණ්ඩාගාරයට දරා ගන්න බැරිව අපි දන්නවා. නමුත් ඒ සඳහා විධිමත් වැඩ පිළිවෙලක් අවශ්‍යයි. අපි දන්නා පහුගිය කාලේ වෙනි ආධාරවලදී නේද? ඒවා විධිමත්ව සිද්ධ වුනේ නැති නිසා ඒ වියදම් කරපු මුදලට සාපේක්ෂව අපිට ප්‍රතිඵල ලැබුණේ නෑ. ඒ නිසා අපි හදනවා ලබා දෙන්න ඕන පොඩි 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 පැකේජ් කීපයක් හදනවා. කවුරු හරි දානපතියෙක් කැමති නම් පාසල් දෙකක් හදලා දෙන්න. ඒක අපි පොඩි එකතුවක් හදලා මේ පාසල් දෙකට මෙච්චර මුදලක් කියලා අපි කියනවා. කවුරු හරි කැමති නම් රෝහලකට උදව් කරන්න. කවුරු හරි කැමති නම් පාරක් හදලා දෙන්න. කවුරු හරි කැමති නම් පාලමක් හදලා දෙන්න. එයාගේ නම වුණත් අපිට ගහන්න පුළුවන්. මේ ඔක්කොම කරලා ඉවරලා මොකද කරන්නේ? මේක සැලසුම් කරලා තියෙනවා. ඒ ආධාර ලබා ගැනීම සඳහා පැකේජ් එකක් හදන්න. ඒ වගේම අපේ ආගමික ස්ථාන ඒවා පිරිසිදු කර ගැනීම සඳහා අවශ්‍ය වෙන රුපියල් 25,000 දීමනාව අපි ලබා දීලා තියෙනවා. අපේ බුද්ධ ශාසන කටයුතු සංස්කෘතික කටයුතු ඇමතිතුමා 801ක් ආගමික 861ක් ආගමික ස්ථාන හඳුනාගෙන තියෙනවා. දැනට 1000කට කිට්ටු ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඒ සියල්ලම බුද්ධ ශාසන අමාත්‍යාංශයේ තියෙන වැය ශීර්ෂය යටතේ ඒවා ප්‍රතිසංස්කරණය කිරීම සඳහා සැලසුම් හදලා තිනවා. ඒ වගේම පන්සල් සහ ආගමික ස්ථාන, පල්ලි කෝවිල් ඒවා ප්‍රතිසංස්කරණය කිරීම සඳහා යම් දායක සභාවන්ගේ දායකත්වය ලබා දෙන එකඟතාවය පළ කරලා තියෙනවා. මේ විදිහට රජයක් ඒ වගේම අපේ පුරවැසියන් ජනතාව විදේශගත ශ්‍රී ලාංකිකයන් මේ ඔක්කොම එකතු කරගත්තා. එක්සත් ජනපදයේ ජීවත් වෙන විදේශගත ශ්‍රී ලාංකිකයන්ට පුළුවන් යම් ව්‍යාපෘතියක් බාර ගන්න. ප්‍රංශ ජීවත් වෙන සමහර ශ්‍රී ලාංකිකයන්ට පුළුවන් තව ව්‍යාපෘතියක් බාර ගන්න. ඒ විදිහට අපි අපේ ශ්‍රී ලාංකිකයන්ට මේ ව්‍යාපෘති බෙදලා දෙනවා. අපේ රටේ ඉන්න දානපතියන්ට අපි මේ ව්‍යාපෘති බෙදලා දෙන්න කල්පනා කරනවා. එහෙම කරොත් අපිට හිතෙනවා අපේ ආණ්ඩුවත් විපක්ෂය පොදු ජනතාව ඒ වගේම විදේශ අපේ මිතුරන් මේ සියල්ලන්ගම එකතු කරලා අපිට දායකත්වය හැදුවොත් මේ තත්ත්වයෙන් අපිට ඉතා ඉක්මනින් ගොඩ ඇවිල්ලා අපි අර අයවැය ලේඛනයෙන් අපේක්ෂා කරමින් තිබෙන වැඩසටහන අපි ඉස්සරහට ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඒ වෙනුවෙන් මේ බිලියන 500 පරිපූරක ඇස්තමේන්තුව මේ පාර්ලිමේන්තුවට සම්මත කරලා දෙන්න කියලා ඉල්ලා සිටිමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමනි..